Okay, it's 7:30 and let's start the session. For there are some participants who have already joined, and let's hope some more people will be there. So today we are planning to discuss about Sri Lankan English. AQA අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකන් ඉංග්‍රීසි කියන එක ගැන. ඒ කියන්නේ දැන් අපේ මව් භාෂාව වෙලා තියෙන සිංහලනේ. එතකොට අපි කතා කරනකොට අපි ඉංග්‍රීසි ඉගෙන ගත්තු දේවල් අපි පාවිච්චි කරනකොට සමහර වෙලාවල් වලදී සමහර තැන්වලදී when we try to say something in English, the influence of our mother tongue, which is Sinhala, it comes into play. අපි සමහර දේවල් ඉංග්‍රීසි වලින් කියන්න යනකොට සමහර වෙලාවල් වලදී අපි අර සිංහලෙන් හිතලා සිංහලෙන් කතා කරන වෙලාවල් දකිනවනේ. ඒ කියන්නේ අපිට මොන හරි අදහසක් කියන්න ඕනේ. හැබැයි මුලින්ම අපි කරන්නේ අපි ඔළුවේ අදහස හදා ගන්නවා සිංහලෙන්. ඊට පස්සේ ඉංග්‍රීසි වලින් කියනවා කියන්නේ. ගොඩක් දෙනා කියන දෙයක් තමයි එහෙම කරන්න එපා. එකකින් ඔයාලගේ ෆ්ලුවන්සි එක අඩු වෙනවා කියන දේ. ඇත්ත. ඒ වගේම අපි ඒ විදිහට කරන්න ගත්තාම සිදුවෙන තව දෙයක් තමයි අපි අර කියන අදහසට අපි සිංහලෙන් සමහර අදහස් කියන විදිහ තියෙනවා. හැබැයි ඒ අදහසම ඉංග්‍රීසි වලින් කියනකොට ඒ විදිහට නෙවෙයි කියන්නේ. සමහර වචන අවශ්‍ය නැහැ. මොකද ඉංග්‍රීසි වල සමහර වචන ඇතුළෙම අපි අර සිංහලෙන් කියන මීනින් එක ඇතුල් වෙලාම තියෙනවා. ඉතින් ඒ වගේ තැන් ගැන තමයි අද පොඩ්ඩක් කතා කරන්න යන්නේ. ඊට පස්සේ අපි අර මුලින්ම කතා වුණ විදිහට I will give you an opportunity to speak with me and the others who are in this. So the thing is, as I explained in the very first video that we did in the very first skill sharing session, I told that I need to create a platform where you guys are given the opportunity to use English, to practice English, and to have conversations with somebody without being, without worrying about your mistakes. So that's why I'm doing these sessions. And hopefully, now I can see that there are many people watching right now. So what I want to tell you is, if you want to join this meeting, look at the first comment. මුලින්ම තියෙන comment එකේ මම link දාලා තියෙනවා මේ Zoom meeting එකේ link එක. ඒ වගේම page එකෙත් මම අලුතෙන්ම post කළා. ඔයාලට බලන්න පුළුවන් එක post එකක Zoom link එක ඇති. So if you want to join this session, yeah, those are the places where you can find the link. One is pinned in the comment section. So the very first comment will be a link to this meeting, and there is another post that I just published on the page that also includes an invitation to this meeting. So let's start. Hello everyone. අපි අද කතා කරන්න යන topic එක මම හිතන්නේ ඔයාලට පේන්න තියෙනවා screen එකේ. මම කලින් explain කළා වගේම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ අපි ඉංග්‍රීසි කතා කරනකොට සමහර වෙලාවට අපේ මව් භාෂාව ගොඩක් දෙනාගේ මව් භාෂාව සිංහලනේ මගේ blog එක බලන කට්ටියගේ. ඉතින් අපි අර සිංහලෙන් සමහර අදහස් කියන විදිය බලපානවා අපි ඉංග්‍රීසි වලින් ඔය අදහසම කියන්න යනකොට. ඒ වගේ සිචුේෂන්ස් ටිකක් බලන්න යන්නේ. මොකද අපි අර විදියට කියනකොට අපි අර විදියට කතා කරනකොට මේ අනිත් අයට තේරුම් ගන්න පුළුවන් අපේ ෆ්ලුවන්සි එක. ඒ කියන්නේ අපිට එච්චරම ලොකු ප්‍රැක්ටිස් එකක් නැහැ ඉංග්‍රීසි වලින් කතා කරලා වගේ එහෙම අදහසක්. ඉතින් ඔය දේවල් ගැන කතා කරන්න මම ඇත්තටම මම තනියම එකතු කරපු අයිඩියාස් ටිකක් ගැන නෙමෙයි අද කතා කරන්න යන්නේ. මේ දේවල් ඇත්තටම මම දැක්කේ WH සමරනායක කියලා මහත්මයෙක්ගේ පොතකින්. එතුමා මේ පොත ලියලා තියෙන්නේ මුලින්ම 1951. ඒ කියන්නේ දැන් අවුරුදු 70කට විතර කලින්. හැබැයි අදටත් අපි සමාජයේ දකිනවා ගොඩක් අපේ ලංකාවේ අය, ඒ කියන්නේ අපි ඉංග්‍රීසි කතා කරනකොට ඔය වගේ දේවල් කියවෙනවා. ඒ කියන්නේ අපි කතා කරද්දී අපි ඉංග්‍රීසියෙන් සමහර දේවල් කියනකොට සමහර වෙලාවට මේ වගේ දේවල් කියනවා. මොකද අපි සිංහලෙන් ඒ කියන වචන ටිකම වගේ ඉංග්‍රීසි වලින් කියන්න හදන නිසා. ඒ වගේ commonly අපිට දකින්න පුළුවන් දේවල් කිහිපයක්, examples කිහිපයක් තමයි අද discuss කරන්න යන්නේ. ඉතින් අපි ඒකට බහිමු. ඒ ගැන කතා කරනකොට අපි මුලින්ම තේරුම් ගන්න ඕන දේ තමයි languages ගැන කතා කරනකොට L1 L2 කියලා දෙකක් තියෙනවා. L1 කියලා කියන්නේ කෙනෙක්ගේ first language. ඒ කියන්නේ මව් භාෂාව කියලා කියන්නේ ගොඩක් වෙලාවට. ඒතර ලංකාවේ නම් අපිට ඒක නිකන් ලංකාවේ අපිට සිංහල, දෙමළ වගේ වෙන්න පුළුවන්. එතකොට ලංකාව ඇතුලේ ප්‍රධාන වශයෙන්ම අපිට කතා කරනවා ඇහෙන්නේ සිංහල, දෙමළ වගේ භාෂාවල්නේ. ඊට අමතරව හැබැයි අපේ ලංකාවේ ගොඩක් දෙනා අපි ඉංග්‍රීසි, හින්දි, ජපන්, චීන, ජර්මන්, ෆ්‍රෙන්ච් වගේ භාෂා ඉගෙන ගන්නවා.
ඉතින් ඒවා ඇත්තටම එක්ක අපිට කියන්න පුළුවන් foreign language එකක් කියලා. එහෙම නැත්නම් second language එකක් කියලා. ඔය foreign language second language කියන එකේ පුංචි වෙනසක් තියෙනවා. අපි ඒක ගැන මේ වෙලාවේ කතා කරන්නේ නැතුව යමු. මොකද ඒක ගොඩක්ම වැදගත් වෙන්නේ ටීචර් කෙනෙක්ට මිසක් ස්ටුඩන්ට් කෙනෙක්ට නෙවෙයි. Okay? ඉතින් මම කියවනේ අපි කතා කරන්න යන්නේ අද සිංහලෙන් අපි කියන අදහස් ඉංග්‍රීසි වලින් කියන්නේ යනකොට අර සිංහලෙන් අපි හිතපු දේ අපි ඒක සිංහල නෙවෙයි හිතුවේ මුලින්ම කියන දේ සමහරවිට පේන්න තියෙනවා කියලා ඉංග්‍රීසි වලින් ඔය කියන වාක්‍ය ඇතුලේ. එහෙම දේවල් ටිකක් තමයි අපි අද සෙෂන් එකේ මුලින්ම කතා කරන්න යන්නේ. ඉන් පස්සේ ඒ examples ටික කතා කරලා ඉවරනාට පස්සේ let's go to that section where we give you the opportunity to have conversations in English, and you can ask me questions and I will try to, give answers to the questions that I actually can, because I'm not perfect. There are so many things that I don't know, and this is a hobby. So yeah, there will be lapses in what I know, but according to my knowledge, with what I know, I will try to answer your questions. Okay, so let's look at the first example. ඔය කියන්නේ මේ වාක්‍ය දිහා බලනකො පළවෙනියටම තියෙන වාක්‍ය මෙන්න මේක දිහා. He ran and went home. ඔයාලගේ mics unmute කළාට කමක් නැහැ. මම join වෙනකොට mute වෙලා තියෙනයි දැන් මේ. මොකද ගොඩක් අපිට කලින් meetings වලදී ප්‍රශ්නයක් වුණානේ join වෙන වෙලාවේ වටේ පිටේ තියෙන සද්ද ගොඩාක් ඇහෙනවා. ඒ හින්දා තමයි මම mute කරලා දැම්මේ. ඔයාලා unmute කළාට කමක් නැහැ. unmute කරලා කවුරු හරි කියන්න බලන්න මොකක්ද මෙතන කියන්න හදලා තියෙන්නේ කියලා. දැන් සිංහලෙන් අපි ඔය හිතන නිසා ඔය ප්‍රශ්න අපි දකින්න ගොඩක් වෙලාවට. So sometimes we hear people say he ran and went home. මොන වගේ idea එකක්ද එතන කියන්න හදන්නේ නැත්නම් මොකක්ද එතන අපිට දකින්න පුළුවන් අඩුපාඩුව හෝ වෙනස. ඇත්තටම අපි බැලුවොත් එහෙම මම මේ slide එක organize කරලා තියෙන විදිය කිව්වොත් එහෙම මේ උඩින් තියෙන්නේ ඔය අපිට ඇහෙන වාක්‍ය. ගොඩක් දෙනා කියනවා ඇහෙන වාක්‍ය. යටින් තියෙන්නේ okay. එතකොට අපිට මෙහෙම කරන්න පුළුවන්. මේක වැරදි මේක හරි කියලා කියන්න පුළුවන්. හැබැයි මම එහෙම කියන්නේ නැහැ. මොකද අර පළවෙනි වාක්‍ය කිව්වත් කෙනෙක්ට තේරෙනවා මොකද්ද මේ කියන්න හදලා තියෙන්නේ කියලා. එකම දේ ඒක ඇතුලේ එක්ක වචන වැඩි එහෙම නැත්නම් ඒක කියන්නේ අපි වෙනස් විදිහකට ඉංග්‍රීසි වලින් කියන එකට. අපි මෙතනදී ඩිස්කස් කරන්නේ අපිට අර මව් භාෂාව ව්‍යාභාෂණ නිසා නේ පළවෙනි වාක්‍ය ඔය විදිහට කියනවා. ඉතින් ඒක කොහොමද ෆික්ස් කරන්නේ? ඒක වඩා හොඳ විදිහ මොකක්ද කියන එක ගැන තමයි අපි අද මේ කතා කරන්න යන්නේ මේ සෙෂන් එකේ. ඉතින් examples කිහිපයක් තමයි මුලින් ඩිස්කස් කරන්නේ. අපි ඒක ගැන කතා කරන්න මට ඔයාලගේ අදහසත් ගොඩක් වැදගත්. ඔයාලා මොකක්ද හිතන්නේ කියන එක. මොකද මේක ඇත්තටම skill sharing session එකක් මිසක් skill එක දෙනවා විතරක් නෙවෙයි. So it's a discussion and I'd like to hear your opinions and your ideas as well. So if you have something to say, just unmute your mic and yeah, talk, because this is an opportunity for you to talk. Cool? So in the very first example, we have a sentence, he ran and went home. මොකක් වෙන්නේ නැද්ද උතන meaning එක වෙන්නේ නැද්ද කියන්න හදලා තියෙන්නේ. මට හිතෙන්නේ කවුරු හරි කියන්න බලන්න මොකද්ද මේ කියන්න හදලා ඇත්තේ. ඔහු දුවලා ගෙදර ගියා. ඔහු දුවලා ගෙදර ගියා. එතකොට අපි ඇත්තට මෙතන idea එක දිහා බැලුවොත් එහෙම thank you. මට notice කරගන්න බැරුව ගියා කවුද කිව්වේ කියලා. කමක් නැහැ. කවුරුනත් උත්තර දෙන්න කෙනාට thank you very much. එයා දුවගෙන ගෙදර ගියා කියන දේනේ. එතකොට in that sentence whoever is saying that particular sentence they are trying to say එයා මොකද්ද කළේ කියන දේ and also how they did that මොන විදිහටද කළේ කියන දේ. ඒ කියන්නේ ගියා කියන එක තමයි කියන්නේ. හැබැයි ගියේ කොහොමද? දුවගෙන. ඔය නිසානේ අපි සිංහලෙන් කතා කරනකොට එයා දුවගෙන ගෙදර ගියා කියලා කියන්නේ. හැබැයි ඔක අපි සිංහලෙන්ම කියවනම් තව මෙහෙමත් කිව්වොත් ඒත් meaning එකක් තියෙනනේ. එයා ගෙදර දිව්වා. ඔව් ගෙදරට දිව්වා. ඔය වගේ දෙයක්. ඒක තමයි ඉංග්‍රීසි වලදී වෙන්නේ. අපිට ඉංග්‍රීසි වලදී ran කියන verb එක ඇතුලේ දුවනවා කියන meaning එකයි කොහෙද හරි යනවා කියන meaning එකයි දෙකම තියෙනවා. එතකොට කෙනෙක් ගෙදර දිව්වා කියන එක අපිට he ran and went home කියලා කියන්න ඕනේ. අපිට නිකම්ම මෙන්න මේ and went කියන කැලල අයින් කරන්න පුළුවන්. අපි එතකොට he ran home කියලා කියනකොට ඒක ඇතුලේ තියෙනවා අර ගෙදරට දුවගෙන ගියා කියන සම්පූර්ණ meaning එකම. එතන අපි ඕක වෙන්නේ කොහොමද කියලා බලුවොත් එහෙම ran කියන්නේ අපේ verb එක, home කියන්නේ adverb එකක්. Right? Let's look at the second example. මේකත් අපිට ගොඩක් වෙලාවට ඇහෙනවා. ගොඩක් වෙලාවට සමහර කියන්නේ ඒක අරන් එන්න කියලා.
ඔන්න ඔය අයිඩිය එක මේ කියන්න හදලා තියෙන්නේ නේද? එතකොට ඔය මීනින් එක කියන්න ඇත්තටම bring it and come කියලා කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට සිංහලෙන් කියනකොට ඒක අරන් අරගන්නවට or bring ගන්නවා take and come වගේ එහෙම වචන translate කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. In English when we say bring something ඒ අපි කතා කරන කෙනා ගාවට කියන්නේ ඒ direction එක ඒක ඇතුලේ තියෙනවා. ඒ වචන ඇතුලේ තියෙනවා. ඉතින් එතකොට මේ වගේ දෙයක් ඔයාලා දැනට කියනවා නම් කාට හරි කෙනෙක්ට දෙයක් අරන් එන්න කියනකොට bring it or fetch it කියලා කියන එක ඇත්තේ. එතකොට අපිට bring it කියන්න පුළුවන්. fetch it කියන්න පුළුවන්. එතකොට ඔය and come කියන එක අවශ්‍ය නැහැ කෙනෙක්ට දෙයක් අපි ඉන්න තැනට අරගෙන එන්නේ කියලා කියන එකට. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා. polite වෙන්න නිසා මේ වගේ අකට please done. Let's look at the next example. He took and read the letter. ඒකේ මොකද්ද කියන්න හදන්නේ නැත්නම් මොන වගේ meaning එකක්ද දෙනව ඇත්තේ? කියන්න බං කවුරු හරි. He took and read the letter. ලියුම අරගෙන ලියුම කියවුවා. Yeah. එයා ලියුම අරන් කියවුවයි කියන දේ. එතකොට මෙතෙන්දී පුංචි දෙයක් තියෙනවා. මම sentences දෙකක් දීලා තියෙනවා. දැන් I've given two ways to say that in English. One is he read the letter. The other one is he took, or you can say he grabbed the letter and read it. එතකොට අර පළවෙනි example එක යනවා. ඒ කියන්නේ මෙන්න මේක නා. ඒක ඇත්තටම එයා ලියුම කියවුවා. එයා අරන් ලියුම කියවුවා කියන මේක නෙමෙයි අපිට කියන්න අවශ්‍යනේ සිංහලෙන්. එයා ලියුම අරන් කියවුවා කියන දේ නම් එතෙන්දී took කියන එක ඇත්තටම redundant. Redundant කියන්නේ එතෙන්ට නොතිබ්බයි කියලා හානියක් වෙන්නේ නැහැ. ඒක නිකන් වැඩිපුර දෙයක් වගේ. හැබැයි දෙවෙනි එකේදී අපි ඔය took කියන එකෙන් හැබැයි විශේෂයෙන්ම grabbed කියන එකෙන් එයා ගත්තේ කොහොමද? He took it forcefully. එයා ඒක බලෙන් ගත්තේ, උදුරලා ගත්තේ වගේ idea එකක් දෙන්න ඕන නම් අර took හරි grabbed හරි ඒ ගත්ත විදිය mention කරන verb එකක් තියෙන එක okay. හැබැයි ඒක අත්‍යවශ්‍ය නැහැ මේ meaning එකේදී. අර ඒ meaning එකට ඒක වැදගත් නම් විතරක් ඒක තියන්න පුළුවන්. මේකත් මම සමහර තැන්වල ළමයි කියනවා අහපු sentence එකක්. එතකොට එයා ලියුම අරන් කියවා he read the letter. I took අත්‍යවශ්‍ය නැහැ එතනට. අර ගත්ත විදිය විශේෂයෙන් කියන්න ඕන නම් විතරක් we can have grabbed or took or something like that. So whoever said that meaning, thank you. Next one. ඒ මනසයා හොරකම් කරලා ගත්තා වගේ අදහසක් කියද්දී. නේද? He stole. So stole is the past tense of steal. So this is actually V2. So steal හොරකම් කරනවා, stole හොරකම් කළානේ. So he stole and took my pen. හොරකම් කරනවා steal පාවිච්චි කරපුවම steal and take හොරකම් ගන්නවා හොරෙන් ගන්නවා කියලා කියන්නේ steal and take අවශ්‍ය වෙන්නේ නැහැ. steal කියන්නේ හොරෙන් ගන්නවා තමයි. So if you want to say that sentence, එයා මගේ පෑන හොරෙන් ගත්තා, you don't have to say he stole and took. You can drop this and took part, you can omit it. So he stole my pen. එයා මගේ පෑන හොරෙන් ගත්තා. So next one. මේක ගොඩක් වෙලාවට වෙන්නෙම අපේ අර සිංහල බලපෑම නිසාම තමයි. She brought and gave me a present. එයා මට tag එකක් ගෙනල්ලා දුන්නා කියලා නේද මේ කියන්න හදන්නේ. හරි. දැන් ගොඩක් වෙලාවගේ ඔයාලා කටහඬක් ඇහුන්නේ නැහැ නේ ප්‍රශ්න ටිකක් නේ ප්‍රශ්නයක් අහම කාගේ හරි කටහඬක් ඇහෙන්නේ. මේ present අපි වෙන පාඩක ගමු. present කියන එකත් එක්ක යන අනික් ඒ මොනවද tag කියලා කියන්නේ ඉංග්‍රීසි වලින් ගොඩක් වචන තියෙනවානේ. gift. What is it? Gift. Okay. Another one. Make them present. Prize. Very good. Another one, please. Present again as synonyms. They don't have to be exactly similar, but they have some kind of a relationship between those, some kind of similarity. It's not that they are identical. So we have gift, we have prize, we have present, and can you remember any other words? Sorry? Current. Current. Yeah. Now here we are focusing on the meaning, the singular meaning. Tag මොනා හරි දෙයක් කරපුවාම අපිට ලැබෙන දේ කියන අදහසෙන්. So current, yeah, it does mean something which is similar to present, but with a different meaning. අර දැන්
වර්තමානට අදාළ කියන දේ අදහසින් present current they are similar, but here what we are asking is about the meaning, the singular meaning. Tag කියන idea එක එක්ක present එක කියන synonyms මොනවාද කියන දේ. So we have gift, prize, present. හිතන්නකෝ මොනවා හරි දෙයක් නිසා මොනවා හරි කෙනෙක්ගේ හොඳක් නිසා එයා කරපු හොඳ වැඩක් නිසා එයාට tag එකක් තිලිනයක් වගේ එකක් දෙනවා. Reward. Very good. Reward වගේම යන තව වචනයක් දෙන එකත් rhyme වෙන එකක්. What's that? Award. Award. Yeah. Okay. So we have a few, right? Cool. So gift, there isn't much, like there isn't anything much interesting about it. Prize, yeah. We can focus on the pronunciation there. So prize, and there's a word which is a bit like it, but the pronunciation is different. That is price. You understand the difference in the pronunciation, right? Here we have an unvoiced version of the sir sound. Sir sound එකනේ තියෙන්නේ. මෙතෙන්දී price කියලා කියන්නේ price giving ceremony නෙවෙයි. ඒක prize. Do you understand the difference? ඒ දෙකේ වෙනස තේරෙනවද? ඔව්නේ. ඒක වටිනවා මෙන්න මේ දෙත් තේරුම් ගන්න එකේ. ඔය price කියන එකේ තියෙන sound එකේ prize කියනකොට තියෙන sound එකේ ඔය අග තියෙන sound එක අග තියෙන ඒ sound unit එක දිහා බලුවොත් ඒ දෙක අතර අපි වෙනසට කියනවා voiceless එහෙම නැත්නම් අනිත් එක voiced. Voiceless, voiced කියලා කියන්නේ අපි sounds ගත්තම price කියන එකේ s sound එක ඒක voiceless. Prize කියන එකේ z sound එක voiced. ඒ කියන්නේ මොකද්ද? ඔයාලා හිටියනම් දැන් මේ page එක මම පටන් ගන්න මාස 10ක් විතර වෙනවනේ. මම මුලින්ම කරපු session එක December වල Christmas වලට කලින් දවසේ. ඒ කරපු session එකේ මම කතා කළා pronunciation ගැන. ඒකට හිටිය කවුරු හරි ඉන්නවද මේකට join වෙලා? ඉන්නවනම් shock නැතත් අවුලක් නැහැ. කවුරු හරි ඉන්නවනම් කියන්න බලන්න ඒකට හිටියද ඔයාලා කියලා? නැතුවද වගේ දා. ඒක අපි කතා කළේ about pronunciation, and we discussed the International Phonetic Alphabet and how to identify sounds and how to look at the dictionary and look at the phonetic transcription and understand the pronunciation of a word. And yeah, those are the main things that we discussed that day. So if you remember anything regarding those, like I uploaded the video of that meeting. A meeting එක video එක මම upload කරා නේ. එතකොට ඒක දැකපු කවුරු හරි ඉන්නවනම් ඔය voiceless sounds, voiced sounds කොහොමද අඳුනගන්නේ? ඒකට අපිට කරන්න පුළුවන් වැඩක් මොකද්ද? Voiceless sounds, voiced sounds කියනකොට මොන වගේ දේවල්ද වෙන්නේ කියන එක මතක කවුරු හරි ඉන්නවද? නෑද? Okay, මම කියන්නම්කෝ. හැමෝටම පුළුවන් නම් මෙන්න එහෙම උගුරට අත තියාගන්නකෝ. අත කියන්නේ ඔයාලගේ ඇඟිලි ටික මෙහෙම උගුර අර තියෙන්නේ මෙතන හයියට අහු වෙන කැලලක්. ඒකට අපි කියන ඇඩම්ස් ඇපල් කියලා. ඉතින් එතෙන්ට අත තියාගෙන කතා කරනකොට තේරෙනවද ඔයාලට එතන ভাইබ්‍රේට් වෙනවා වගේ දෙයක්. අන්න ඒ දැනෙන එකෙන් අපිට ඒක voiced sound එකක්ද එහෙම නැත්නම් voiceless sound එකක්ද කියලා හොයන්න පුළුවන්. දැන් කරන්න ඕනේ වැඩේ තමයි මෙතෙන්ට කොහොම ඇඟිලි ටික තියාගෙන price කියලා බලන්න. ඒ වගේම ඊකින් පස්සේ prized කියලා බලන්න. Price, prized, price, prized, price, prized. try කරලා කවුරු හරි කෙනෙක් කියන්න මට මොකද්ද දැවුනේ කියලා. එහෙම vibrate වෙනවද නැත්නම් මම මේ බොරුද කියන්නේ? Yes, when we pronounce the word price, not to vibrate our vocal cords, but when we pronounced it, the word prized, it is vibrate. It does vibrate. So that is how we understand whether a sound is voiced or voiceless. It's really simple because when a sound is voiced, there's a vibration that occurs here. So when you say price, there's no vibration. So it is the sir sound there is voiceless. And when you say prize, which means
tag කියන price කියන වචන කියද්දී there is a vibration, so that sound is actually voiced. Sir and there are not the only two words that have a voiced version and a voiceless version. There are various others as well, like even the sound that I just said, that is also not very common and very familiar for Sri Lankans. One is this. We have SH, right? So the sh sound, it's not always SH. There are different ways to spell it when it comes to, what do we call it? I can't remember the name. So these two sounds, these are the ones that I'm talking about here. An example words would be, here we have fish. So SH here. And here we have this. The sh sound here. It's not actually sh. So most Sri Lankans, they have problems like finding the difference between these two sounds. So when we say fish, the sh is voiceless. You can identify, you can understand that by, keeping your fingers here and trying to see that. Fish, there's no vibration, right? එතකොට vibration එකක් නැහැ නේද මෙතන fish කියලා කියද්දි sh කියන තැන. හැබැයි ඊළඟ වචනේ vision නෙවෙයි එතෙන්දී වෙන්න ඕනේ. මෙතෙන්දී තියෙන්නේ ඇත්තටම voiced sound එකක්. අපිට ඒක identify කරගන්න, ඒක තේරුම් ගන්න පුළුවන්, ඒක හරියට අපි කියනවාද කියන එක බලා ගන්න පුළුවන්. මෙතන තාත තියාගෙන try කරලා බලන්න. vision කියලා කියන්නේ නෙවෙයි, vision කියලා කියන්නේ. එතකොට vision sh නෙමෙයි වෙන්න ඕනේ, vision ඒක. එතකොට ගොඩක් මං ශ්‍රී ලංකන්ස්ලාගේ දැකලා නැති දෙයක් තමයි ශ්‍රී ලංකන්ස්ලා කියලා මම අදහස් කරන්නේ. අපේ දැකලා නැති දෙයක් තමයි අපිට ඒක එච්චරම පුරුදු නැහැ. ඔය sh sound එකයි sound එකයි. ඉතින් ඒක එහෙමයි වෙන්නේ. අවශ්‍ය නම් try කරන්න හරි pronunciation එක මොකක්ද කියලා බලන්න. හැබැයි මේ කිසිම දෙයක් ඔය ශ්‍රී ලංකන් ඉංග්‍රීසි කියන එක ඇතුලේ අත්‍යවශ්‍ය නැහැ. මොකද ලංකාවේ ඇතුලේ ඉංග්‍රීසි කතා කරනකොට ලංකාවේ මිනිස්සුන්ට ඔයාලා කියන දේ තේරෙනවා නම්. ඒ වගේම සමහර තැන්වලදී native speakersලා ඒගොල්ලෝ aware නම් ලංකාවේ කතා කරන්නේ මෙහෙම තමයි කියලා. ඒතර ඒගොල්ලෝ ඒ වගේ තැනකදී තේරුම් ගනි එහෙම වෙන්නේ නැති කියලා. ඔයාලා මොකද හිතන්නේ? එහෙම අපි pronunciation වෙන්නේ කොහොමද? සමහර වචන හරියට pronounce වෙන්නේ කොහොමද? ඒකේ standard pronunciation එක මොකද කියලා දැනගන්න එක වැදගත්ද නැද්ද? අද join වෙලා ඉන්න කට්ටියගේ මොකක්ද අදහස ඒක ගැන? වැදගත් සර්. වැදගත්. ඇයි වැදගත්? වැදගත්. හේතුව? ඔයාලා හිතන හේතුව? Yeah. Yes, when I speak with foreigners, they can't really understand when the utterance in you say in our pronunciation. That's the different I have faced also. Yeah, but not Can't always. understand what they say. Yeah, that's true. That's why I'm teaching these things, because when you are aware of the differences that we have in pronunciation, because from a very young age we learn from Sri Lankan teachers and they teach us really well. But if they haven't had if they are not really familiar with how native speakers speak and how they produce those sounds, they can't really teach it. But that's not something to blame or that's not something to criticize. I'm not doing that. What I'm saying is, when you are aware of what are the differences that occur when they speak, it helps you to understand them better. Because you know that although we say this sound like this, others may not say it in that way. They have differences when they say those things. One main thing that I should show is about this. Right. So here what I'm writing is the th sound. අපිට ඉන්නවනේ සිංහලෙන් තාරාව කියලා අපිට කියන්න පුළුවන්. We have the sound තයන්නක් තියෙනවනේ. මෙන්න මෙහෙම එකක්. ඒ වගේම අපිට දකුණ කියලා කියන්නත් පුළුවන්. අපිට දයන්නක් තියෙනවනේ. මේ දවස්වල ට්‍රෙන්ඩ් එකක් නේද දයන්න වෙනුවට THE පාවිච්චි කරලා කොහොමද ඒ වගේ අපි කතා කරන්නේ TH sound එක ගැන. සුද්දන්ට තයන්නක් දයන්නක් ඇත්තටම නැහැ. ඒගොල්ලන්ගේ තියෙන තයන්නයි දයන්නයි වගේ එක තමයි මම මෙන්න මේ මෙතනින් දාලා තියෙන්නේ. එතකොට මගේ නම මොකක්ද?
ඔයාලා දන්නවනේද මගේ නම? තේජ කියන නම නම් පිවි. පිවිතුරු. අවනේ පිවිතුරුනේ. එතකොට yes thank you. So you remember. So පිවිතුරු කියලා සුද්දන්ට කියන්න බෑ. එයාලට එක්ක කියන්න වෙන්නේ පිවිතුරු කියලා. එහෙම නැත්නම් පිවිතුරු කියලා. එතකොට මට හිටියා English teacher කෙනෙක්. English teacher කෙනෙක් Mr. Mark. එයා එක්ක මම කතා කරද්දී ගොඩක් වෙලාවට එයා මගේ නම කියන්නේ නැති තරම්. එයා හැමදෙස්සෙම පිවි තමයි කියේ. හේතුව එයා ලංකාවේ ඉන්නේ. හැබැයි එයාට ද නැහැ එයාලගේ sound system එකේ. ඉතින් extra effort එකක් ගන්න ඕනේ sound එක කියන්නේ. එතකොට එයා sorry. So what he used to say is PV Turu, like the t sound, not the th sound that we have in single. Single අපිට තියෙන තයන්නේ නෙමෙයි අතට. එතකොට ඒගොල්ලන්ගේ ඔය අපි කියන TH අපි ඉංග්‍රීසි වර්ඩ් එකක්ම ගමුකෝ. ඔව් මේ මොකද්ද මේ highlighter එකකින් ලියන කෙනෙක් දැකලා නැහැ නේද? බලාගන්න. මෙන්න මේක. How do you pronounce this? කොහොමද මේ කියන්නේ? Someone think එහෙමනේ. එතකොට අපේ දිව පේන්නේ නැහැ නේ කාටවත් think. ඔහොමනේ අපි කියන්නේ. නේද? පොඩි කාලේ ඉඳන්. එතකොට ඕක ඔයාලා බැලුවොත් එහෙනම් මෙන්න මේ sound එක තමයි තියෙන්නේ. මට මේ වෙලාවේ screen එකේ හරි මෙහාට කියලා dictionary එකට යන්න ගියොත් එහෙනම් පොඩ්ඩක් අමාරුයි. ඒ නිසා මම මේ වෙලාවේ යන්නේ නැහැ. ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි dictionary එක අරගෙන බලන්න think කියලා type කරන්න. dictionary එකේ online dictionary එකක් නම්. පොතේ නම් පොතේ පෙරලා බලන්න think. THINK. Then you will see something in between those two slashes. Slashes මැද්දේ තියෙන transcription එකක් දැකේ. ඒකෙන් ඔයාලට දැනගන්න පුළුවන් මේ වචනේ pronunciation එක මොකක්ද කියන එක. එතකොට ඔයාලා දැකේ ඒක පටන් ගන්න මෙන්න මේ වගේ බෝලයක් මැද්දේ ඉරක් ගහලා. maths කරපු අය එහෙම මේක බලනවා නම් ඔයාලට මතක් වෙනවා ඇති ඔකට කියන නම theta කියලා. Greek symbol එකකට කියන නම. ඉතින් එතන තියෙන sound එක ඇත්තටම ත නෙමෙයි. අපේ සිංහලෙන් තියෙන තයන්න නෙමෙයි. එතන ඒගොල්ලන්ගේ sound එක කියන එක. ඒකත් මෙන්න මේ voiceless sound එකක්. යටින් තියෙන්නේ ඔය කියන එකේම voiced version එක. ඒක කියන එක. එතකොට අපි සිංහලෙන් කියන sound එක තයන්නට අදාළ sound එකේ දයන්නට අදාළ sound එකේ වෙනස තමයි කියන එක අපිට අදින්න බෑනේ. ඒ කියන්නේ කියලා කිව්වම ඉවරයි. ඒක එකපාර නිකන් කටේ පුපුරනවා වගේ එහෙන සත්‍යයක් තියෙන්නේ. කිව්වම ඒක අදින්න බෑ. එතනින් ඉවරයි. හැබැයි ඉංග්‍රීසි වල අපිට හම්බ වෙන ඔය sound එකයි soft th කියලා අපිට කියන්න පුළුවන්. sound එකයි අපිට අදින්න පුළුවන්. කියන්න පුළුවන්. කියන්න පුළුවන්. එතකොට THINK ඒගොල්ලෝ කියන්නේ think කියලා. අපි කියන්නේ think කියලා. එතකොට ඔය වගේම මෙන්න මේ වචනේත් අපි ගමු simple වචනයක්. මේක අපි කියන්නේ this කියලා. this හැබැයි standard pronunciation එකේ තියෙන්නේ this කියලා. කියන sound එකෙන් තමයි පටන් ගන්න. දැන් ඔන්න හරිනම් ඔයාලා මට බනින්න ඕනේ. ඇයි ඒ? කවුරු හරි බනින්නකෝ මට. නරක challenge එකක් කළේ. හේතුව තමයි ඔයාලා රැප් අහනවද? එහෙම නැත්නම් ඔය කළු ජාතික කට්ටිය කතා කරන ඒවා අහලා තියෙනවද? නැද්ද? කවුරු එහෙම ෆැමිලිය කෙනෙක් නැද්ද? Yes. It's too much different, not like us, so any foreigners. Yes. It's difficult to understand. No, sometimes it is easier. Yeah. Sometimes Yes, it's hard. sometimes. Yes. Yeah, sometimes it's more. Yes. The reason is they don't follow the pronunciation that is given in the dictionary. Although in classrooms, we teach the standard pronunciation, which is given in the dictionary. Sometimes we call that RP or received pronunciation. That is not how they speak. They pronounce this as this. They go for a j sound, something close to a j sound. I can't actually mimic that, but they have differences when it comes to pronunciation because in English we have different dialects. Dialects කියලා කියන්නේ English තමයි language. හැබැයි එක එක පළාත්වල කතා කරන විදිය වෙනස්. සිංහලවලත් එහෙම තියෙනවා. අපි මෙහෙ මම ඉන්නේ ගම්පහ district එකේ
අපි කතා කරන විදිහට නෙවෙයිනේ මාතර අය කතා කරන්නේ. හම්බන්තොට ඒ පැත්තේ කට්ටිය කතා කරන්නේ. So we have that in Sinhala as well. So having that in English, which is spread all around the world, is not a surprise. ඒක පුදුමයක් නෙවෙයි. මම මෙතෙන්දී පෙන්වන්න හැදුවේ standard pronunciation එක මෙන්න මෙහෙම ෂුල් ෂුට් වෙනස්කම් තියෙනවා. දැන් අපි කතා කරන්නේ අද ශ්‍රී ලංකන් English කියන එක ගැන. ඉතින් ශ්‍රී ලංකන් English ඒ කියන්නේ අපි ශ්‍රී ලංකන්ස්ලා අපි කතා කරනකොට තියෙන අපිට දකින්න පුළුවන් පුංචි දේවල් ටිකක්. මේ කතා කරේ. එතකොට එයාලට නැති sounds අපේ තියෙනවා. අපේ නැති sounds එයාලගේ තියෙනවා. එහෙම තමයි. ඉතින් ඔහොම වටෙන් ගිහිල්ලා අපි ආවේ she brought and gave me a present කියන තැන. අපි පටන් ගත්තේ present වලින් ඉවර වුණේ ගොඩක් දුර ගිහලා. Right? That happens. So she brought and gave me a present. එයා මට tag එකක් ගෙනල්ලා දුන්නා කියන meaning එක කියන්නේ අද present ගැන කතා කරන්න කියලා නැතෙන්ට ආවේ. නේද? ඉතින් මෙතෙන්දී අපි brought කියලා කියනකොට මේ and gave කියලා කියන්නේ නැහැ. එයා මට tag එකක් ගෙනත් දුන්නා. She brought me a present. She gave me a present කියන්නේ එයා මට tag එකක් දුන්නා. එතකොට she brought me a present. She gave me a present. එහෙම කියන්න පුළුවන්. මේ දෙකම එකට පාවිච්චි කරන්න එපා. එක්ක she gave me a present. එහෙම නැත්නම් she brought me a present. Okay? Okay. Next one. මං ගිහින් එයාට එයා ගැන කිව්වා. මං ගිහිල්ලා එයාට එයා ගැන කිව්වා. එයා ගැන මං ගිහිල්ලා එයාට ඒක ගැන කිව්වා. එතෙන්දී අපි සිංහලෙන් කතා කරනකොට කියන්නේ මං ගිහිල්ලා එයාට ඒක ගැන කිව්වා කියලානේ. කියලාම කිව්වා කියන අදහස. ඉතින් එතකොට ඉංග්‍රීසි වලින් ඔය කියනකොට went and told කියන්නේ නැහැ. I told him about it. I went and told කියලා කියන්නේ නැහැ. එතන මෙතන went and කියන කැලල අපිට omit කරන්න පුළුවන් මේ වගේ meaning එකක් කියනකොට. Next one. මේ මොකද්ද මේ කියන්න හදලා තියෙන්නේ කියලා කවුරු හරි ළමෙක් ළමයි මෙතන වැඩි හිටියත් ඇති කමක් නැහැ මම හැමෝටම පොදුවේ ළමයි කියලා කියනවනේ මට කියනවා. එතකොට කවුරු හරි කෙනෙක් කියන්න බලන්න. මොකද්ද මේ කියන්න හදලා ඇත්තේ? ඇයට අම්මා පැත්තට ගියා. එයා ටවුම පැත්තට ගියා. ටවුම පැත්තට ගියා. අපි ඔය සිංහලෙන් කතා කරද්දි නිතරම කියන එකක්නේ. පුතා කොහොමද? අම්මා ටවුම පැත්තට ගියා. එතනම කඩේ පැත්තට ගියා. ඔය side කියලා එතකොට දාන්නේ අර පැත්ත කියන වචනේ ගන්න ඕනේ කියලා හිතලානේ. That happens when you try to translate those things that you say in Sinhala directly into English. You translate word by word. ඒ වගේ වෙලාවට වෙන වැඩක් තමයි ඔය. ඒතර එයා ටවුම පැත්තට ගියා කියන්නේ එතන පැත්තක් ගැන නෙමෙයි අපි කතා කරන්නේ. ටවුන් එකට ගියා කියන්නේ. එතකොට මේ වගේ තැනක් මේ වගේ mistake මම mistake එකක් කියලා කියන්නේ නැහැ. අපි කතා කරනකොට ඉබේ කියවෙන දේවල් ඕවා. ඒක drop කරන්න පුළුවන් නම් හොඳයි. Next one. මේ මොකද්ද මේ කියලා තියෙන්නේ? ඒක එහෙම කරන්න එපා වගේ එකක්. ඒක එහෙම කරන්න එපා. ඒ වගේ වැඩ කරන්න එපා. ඔහොම කරන්න එපා වගේ කියද්දී අර ඔහොම කියලා කියද්දී ඒ විදියට කියලා කියන්න හදනවානේ. Don't do like that කියලා කියන්න ඕනේ නැහැ. ඒ වගේ අදහසක් කියද්දී. ඒක එහෙම කරන්න එපා. ඔහොම කරන්න එපා. ඔහොම කරන්න එපා කියන එක තමයි ඇත්තටම naturally අපිට සිංහලෙන් ඇහෙන දේ. ඔහොම කරන්න එපා. මට ඔහොම කරන්න එපා. Something like that. So එතෙන්දී don't do like that කියලා ඕනේ. Don't do that. ඔහොම කරන්න එපා. like එකක් අවශ්‍ය වෙන්නේ නැහැ එතනට. ඒතර ඔයාලට දැන් එහෙම කියවෙනවා නම් අයින් කරගමු. හැබැයි කියන්නේ දැත් වෙනවා. අපහුව කලින් ස්ලයිඩ් එකට. හිතන්නකෝ මෙහෙම මොකක් හරි තේ එකක් හදනවා. When you are preparing tea, what do? You know, take a cup and you put some sugar and some tea leaves and you put some water. Is that how you do it? එහෙමද කරන්නේ? කවුරු හරි එතකොට මම එහෙම කරන විදිහ බලාගෙන හිටියොත් එහෙම මට කියාවේ don't do it like that. ඔහොම කරන්න එපා කියලා. තේ හදන්න එපා කියලා නෙමෙයි නෑ කියන්නේ. තේ හදන එක ඔහොම කරන්න එපා කියලා. සීනි දාලා තේ කොළ දාලා වතුර දාන්න නැහැ කවුරු. මම හිතන්නේ එහෙම කරන්නේ. What do? You first make the tea and then according to match your taste, what you do is you add sugar. ඒවනේ කරන්නේ. ඒ වගේ දෙකදී ඒ කරන දේ ඒ method එක ගැන කතා කරද්දී like use වෙන වෙලාවල් තියෙන්න පුළුවන්. හැබැයි ඔහොම කරන්න එපා කියලා මොන හරි කරන දෙයක් කරන්න එපා කියන දේ නම් කියන්නේ like පාවිච්චි කරන්න ඕනේ නැහැ ඒ වගේ තරක. Next one.
he brought and showed it to me. අර කලින් අපි ඩිස්කස් කරපු she brought and gave me a present කියන එක වගේම එකක් තමයි මේකත්. කෙනෙක් අපිට මොනවා හරි දෙයක් ගෙනල්ලා පෙන්නපුවාම යා ඒක තැන කියලා අරගෙන ආව අපිට පෙන්වුවා actions දෙකක් තියෙනවා තමයි, but you don't have to say brought and showed. එයා මට ඒක පෙන්වුවා. So there, this brought and these two words, they are redundant. You don't need them there. අනිත් දේ. I went home and ate කියලා කියන්න පුළුවන්ද? Yes, we can. I went home and ate because there we can't reduce the meaning into one verb. ඒකේ meaning එක අපිට තනි verb එකකට reduce කරන්න තැනක් නැහැනේ. There are two actions. I went home and then I had my lunch or had breakfast or I ate. So there are two actions and we can't reduce that to one, and that's common. We can hear it. Okay? Yeah, thank you. This one, please come and visit us. I think you have heard this so many times from many Sri Lankans. Even my mother says this. Because that's how we say, like, we had that in practice. We heard that from many people, and therefore it has internalized in our head. So please come and visit us. හරියට නිකන් අපේ ඇවිල්ලා බලලා යන්න, අපේ දිහා එන්න, ඇවිත් යන්න කියන වගේ දෙයක් නේද? So in English, we can just reduce that into visit. So you don't really have to say come and visit us. Please visit us. Visit කියන එක ඇතුලේ මෙහෙ එනවයි කියන meaning එක තියෙනවා. Next one. මට පරක්කු වෙනවා. There you don't have to say for me. It's getting late. For me, එතෙන්දී ඇත්තටම අවශ්‍ය නැහැ. මොකද්ද මේ කියලා තියෙන්නේ? හැලුවා. ආවනේ හොරා පැනලා ගියා. එතෙන්දී ඇත්තටම jump and නෙවෙයි. ඒක අපිට ගොඩක් ලා joke එකක් වගේ තමයි හිතෙන්නේ ශ්‍රී ලංකන්ස්ලා කියන එකට. ඕකම හොරු ගැන නෙමෙයි. සමහර අය ගැන කතා කරන විට සමහරුත් කියනවා නේද? මේක හැමතිස්සෙම පාවිච්චි වෙනවානේ. Jumped and went කියලා. Yeah, that is either run away, or if it is that special case where you go away with somebody you love, we have a different word for that. But here in this sentence, Hora jumped and went නෙමෙයි. The Hora ran away. Ran away මේ වගේ තැනක පැනලා යනවා කියන්නේ. Run away. What are some similar words like this? Is actually a phrasal verb. මෙතන වචන දෙකක් තියෙනවානේ. Yes, that's what I was going to ask. What's your name? Gunasinghe. Miss Gunasinghe, I think that's okay. So thank you. So escape is the word here. Run away or ran away or escaped. So here in this particular sentence, we can say the thief escaped. කොහොමද මේ වචන කියවන්නේ? Thief. අර මන් දැන් චුට්ටකට කලින් කිව්වේ standard pronunciation වල මොකද්ද මෙතෙන්ද වෙන්නේ? ඒක thief නෙමෙයි. එතකොට ඒගොල්ලෝ කියන්නේ thief කියලා. sound එක තමයි තියෙන්නේ. Thief. Okay. So this whole thing jumped and went. It gets reduced to ran away, or you can say escaped. මේකත් එහෙම එකක්. මේක වැරදිද ඇත්තටම? Keep it on the table. වැරදිද? මේක හරි. හැබැයි තේරුම මොකද්ද මේකේ? මේසේ උඩ තියන්න. මේසේ උඩ තියන්න. ඒ තියෙනවා කියන එක මට පොඩ්ඩක් විස්තර කරන්න. මෙතන මේ keep it on the table කියන තැන තියෙනවා කියන වචනේ අපිට සිංහලෙන් තියෙනවා තමයි keep, place, put ඔය සේරම තියෙනවා කියන meaning එක ගන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී keep it on the table කියන එකේදී තියෙනවා කියන එක මොන වගේද තියන්නේ? මේසය මත තබා ගන්න. මේසය මත තබා ගන්න. තබා ගන්න කියලා අදහස් කරන්නේ මොකද්ද? උඩින් තියන්න. උඩින් තියන්න. ඒ දිගට අදහස් මේක එතනම තියාගන්න වගේ දෙයක්. අන්න හරි. Very good.
keep කියන එකේ meaning එක මොනවා හරි තැනක දිගටම තියෙනවා කියන්නේ. So that is a long action. එක long action එකක්. Keep it with you. Keep it. අපි කෙනෙක්ට keep it කියලා කිව්වොත් ඒ කියන්නේ කවුරු හරි දෙයක් හිතන්නේ මේ වගේ situation එකක්. කවුරු හරි කෙනෙක්ට අපි දීලා තියෙනවා මගේ පෑනක්. ඒ පෑන මට අපහු දෙන්න යනවා. So I tell him keep it. I don't want it. එයාට ඒක තියාගන්න කියලා කියන්නේ. එතකොට එයා දිගටම එයාගේ සංසකේ තියාගන්නවා වගේ දෙයක්. එතකොට මෙතන keep your mouth shut. keep your mouth shut කට පියාගෙන ඉන්න. එතකොට කට පියාගෙන ඉන්න කියන්නේ ඒ වෙලාවට කට පියාගන්න නෙමෙයි කියන්නේ. ශබ්ද කරන්න එපා කියන දේ. ශබ්ද කරන්නේ නැතුව දිගටම ඉන්න කියන්නේ. එතකොට keep it on the table කියන්නේ මෙතෙන්දී table එක උඩින් ඔය දේ තියලා තියෙනවා. දැනටමත් ඒක උඩ තියෙන එක එතනින් අයින් කරන්න එපා. ඒක උඩම තියෙන අරින්න කියන අදයක්. So this keep it on the table, it is actually correct. But when we want to say that මේස උඩින් ඔක තියන්න කියන meaning එක නම් කියන්න ඕනේ. අන්න ඒ වෙලාවට keep කියන එක වැරදි. හරියට නිකන් අපි ගමු. ඔයාලට මේසෙ පේන්නේ නැහැ නේ මගෙන් කොටස එන්නේ පේන්නේ. එහෙනම් මට ඒක ඇඳලා පෙන්නන්න බෑ. ඇඳලා නෙමෙයි කරලා පෙන්නන්න දෙයක් නෑ. මෙතෙන්දී මම ඇඳලා තියෙන එකේ ඔයාලට පේනවනේ මෙන්න මෙහෙම box එකක් තියෙනවා. ඔය box එක මේසෙ උඩම තියෙන අරින්න කියලා කියනවා නම් keep it on the table කියන එක හරි. ඕක හැබැයි තිබ්බේ වෙන කොහෙවත් අපිට ඒක ගන්න පුළුවන් නේද මේකේ? පුළුවන් නේ. Okay. Sorry. මේසෙ ලෑල්ලත් එක්ක ගියේ. හොඳ වෙලාවට මේ Zoom classes කරනකොට මට ඔයාලගේ සද්ද ඇහෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා hina වුණත් මේ අවුලක් නැහැ. classroom එක ඇතුලේ ඔක වුණා නම් එහෙම එහෙම ප්‍රශ්නයක් නේ. අපි ඒක ඒ විදිහටම තියෙන්න අර let's keep it on the table. Okay එහෙම කරන්න ගියාම අමාරුයි. මම වෙනම පෙට්ටියක් ඇතුලේ ඒක ගේන්නම් මේසෙට. දැන් අපි කතා කරන්නේ මෙන්න මේ box එක ගැන. එතකොට මේක මේසෙ උඩින් තියෙනවා කියන එකට place it on the table. එහෙම නැත්නම් put it on the table. ඔක බිමින් තියන්න නම් keep it on the ground නෙමෙයි. මොකද්ද අපි කියන්න ඕනේ? මේ උඩ තියෙන මේ පෙට්ටිය බිමින් තියන්න. Keep it on the ground නේද? Place it on the ground. Place it on the ground. Or put it on the ground. Got it? එතකොට මෙතෙන්දී ඇත්තටම මේක වැරදි නැහැ. හැබැයි meaning එක මොකක්ද? අපිට කියන්න ඕනේ meaning එක මොකක්ද කියන එක ගැන ඔයාලට හිතලා බලන්න වෙනවා. හිතන්න මෙහෙම නේද? So, yeah. Next one. මේක මොන හරි වැරද්දක් තියනවද? She didn't call me even. එහෙලා තියනවා නේද සමහර කියනවා. යමකට call කළේවත් නෑ වගේ දෙයක් නේද කියන්න හදලා තියෙන්නේ. මොකද්ද ඔයාලා හිතන්නේ මෙතන කියන්න හදලා තියෙන්නේ? She didn't call me even. එහෙලා තියනවා කවුරු හරි එහෙම කියනවා. ඇය මට කෝල් කරේවත් නෑ. අන්න එහෙම එකක් නේද කියන්න හදන්නේ. She didn't call me even. ගොඩක් ශ්‍රී ලංකන්ස්ලා, ඉන්දියන්ස්ලා කියනවා ඇහෙන විදියක් තමයි ඕක. ඒක ඉතින් accepted. ඒක ඇහෙන කට්ටිය දන්නවා. ඒක අපිට ඉබේම කියවෙනවා. මෙයා මේක තමයි මේ කියන්න හදලා තියෙන්නේ කියලා. හැබැයි මෙන්න මේ වචනේ මෙයා ඊට වඩා powerful. එයා use වෙන තැන අනුව එයාට meaning එක ගොඩක් විදියට වෙනස් කරන්න පුළුවන්. එතකොට she didn't call me even කියන එක ඇත්තටම standard English වලදී හරියම නැහැ. ඒක කියන්න විදිය වෙනස් වෙන්න ඕනේ. ඒ වෙනස් වෙන එක් විදිහ තමයි she didn't even call me. හැබැයි ඒ විතරක් නෙමෙයි. Okay හරි version even යෙදෙන්න පුළුවන් එකම තැන ඔය අගවත් මැදවත් නෙමෙයි. අගයන එක කොහොමද standard English වලදී වැරදි ශ්‍රී ලංකන් English වලදී ඒක accepted වෙනාට ගොඩක් දෙනාට ඒක තේරෙන නිසා. හැබැයි මෙන්න මේකෙදි මේ sentence එකේ meaning එක තමයි ඔය ඔයාලගේ ඔළුවට ආවේ she didn't call me even කියලා කියනකොට. Okay? එතකොට ඒක standard English වලදී වෙන්න ඕනි කොහොමද කියන එක තමයි ඔය මේ දීලා තියෙන්නේ. She didn't even call me. මොකද even වලින් කරන දේ තමයි even වලට පස්සේ එන එක limit කරනවා. even වලට පස්සේ එන එක තමයි යා describe කරන්නේ. එතකොට she didn't even call me කියලා කියද්දි call කියන වචනේ තමයි even වලින් limit වෙලා තියෙන්නේ. තේරුණාද? හැබැයි යට තව examples දෙකක් තියෙනවානේ. ඒ වගේ මොකක්ද වෙලා තියෙන්නේ? even කියන වචනේ use වෙලා තියෙන තැන වෙනස්. even වලට පස්සේ එන්නේ අර call නෙමෙයි වෙන වචනයක්. එතකොට මෙන්න මේක පළවෙනි එක මේක දෙවෙනි එක. දෙවෙනි එකේ මොකද්ද මේ කියන්නේ? Even she didn't call me.
අයවත් මට කෝල් කළේ නෑ. very good. එයාවත් මට කෝල් කළේ නෑ. හරි ඒක හරියට මේ වගේ. හිතන්නකෝ මම පහුගිය දවස් ටිකේ අසනීපෙන් හිටියනේ. ඒකනේ ගොඩක් සමහර සෙෂන්ස් කළේ නැත්තේ. ඉතින් ඒතර දැන් හිතාගෙන ඉන්නවා මම දැන් අසනීපනේ කට්ටිය දන්නවා ඉතින් කවුරු හරි එක නම්බර් කෝල් කරලා කොහොමද කියලා හයි. ඔහොම හිතේ ඉන්නවා. ඒතර මතක් කරනවා කවුරුත් කතා කරන්නේ දවසම යනවා. එතකොට හිතෙනවා ඔයාවත් මට කතා කළේ නෑනේ. ඒ වගේ මීනින් එකක් තමයි even she didn't call me කියන එකේ. තුන්වෙනි එක මොකද්ද? ඇය මටවත් කෝල් ඇය මටවත් කතා කළේ නෑ. එයා මටවත් කතා කළේ නෑ. ඒ කියන්නේ එයා කතා කළේ නෑ කියලා තව කවුරු හරි කියනවා කියලා හිතන්නකෝ. මගේ යාළුවෙක් කියනවා එයා කතා කළේ නෑ මට. ඉතින් එතකොට එයාට කතා කරන්න කලින් මට කතා කරන්න බෑ. එහෙනම් she didn't call even me. එතකොට me කියන එක තමයි even වලින් ලිමිට් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට තේරෙනවද මෙන්න මේක අපිට ඉංග්‍රීසි කතා කරන අපේ ලංකාවේ අපි ඉංග්‍රීසි කතා කරනකොට even පාවිච්චි වෙන දේ ලිමිට් කරලා පාවිච්චි කරන්න කියලා. ඒක එක පැත්තකින් බැලුවොත් grammatically වැරදිත් එක්ක ඒ වගේම ඒකෙන් අපිට කියන්න පුළුවන් ideas ප්‍රමාණය ලිමිට් වෙනවා. She didn't call me even. එතනින් අපිට කියන්න පුළුවන් එකම එක idea එකක් විතරයි. හැබැයි even has a bit more power. even වලට ඊට වඩා power එකක් තියෙනවා. ඒක අපි හරියට use කරනවා නම් we can say many ideas without changing too many things in the sentence. Sentence එකේ ගොඩාක් දේවල් වෙනස් කරන්න even වැටෙන place එක විතරක් වෙනස් කරලා එක එක විදිහේ ideas කියන්න පුළුවන්. So I think that's the last slide. Do you have any questions about this what we discussed? And I want to say like these are not all my ideas. මේ සේරම මගේම ideas නෙවෙයි. මේ මම පටන් ගන්නකොට session එකේ කිව්ව ගොඩක් දෙනා ඒ වෙලාවෙ හිටියේ නෑනේ. Mr. W.H. සමරනායක. එයා 1951 ලියපු පොතක් තිබ්බා. තියෙනවා දැනටත් මේක bookshops වල available English with a Smile book 1 කියන එක. මේකේ පොත් දෙකක් තුනක් වගේ ප්‍රමාණයක් තියෙනවා. මේක මට suggest කළේ ටිකක් වයසේ teacher කෙනෙක්. ඊට පස්සේ මම පොත අරන් බැලුවා. ඒ පොතේ පාඩමක් විදිහට නෙමෙයි මේක තියෙන්නේ. පොතේ පිටිපස්සේ ඔය විදිහට ඒ කාලේ එයා දැකපු mistakes classroom එක ඇතුලේ students ලාගේ දැකපු mistakes එයාලට වරදින තැන් මොනවද කියලා list එකක් තිබ්බා. ඒ list එකේ බලලා අර දැනුත් මට ඕක ඇහෙන තැන් තියෙනවා. ඒ කියන්නේ දැනුත් සමහර අය කතා කරනකොට students ලා කතා කරනකොට මගෙත් එක්ක වැඩ කරන මගේ යාළුවෝ කතා කරනකොට ඇහෙන සමහර mistakes ටිකක් ගැන තමයි මේ කතා කළේ. එතකොට මේකට මට idea එක ආවේ inspiration එක ආවේ මේ මහත්මයාගේ පොත කියවපු එක. ඉතින් අපි කෙනෙක්ගෙන් අදහසක් ගත්තාම කෙනෙක්ගෙන් දෙයක් ඉගෙන ගත්තාම යාට ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ නේ. ඉතින් ඒ නිසා තමයි මේ මෙන්ෂන් කිරීම කළේ. Okay. That's all I wanted to discuss in the first session, first part of the first section of this session. So, yeah, I'll close the slides now. Hi. Come on, So now what we are going to start is the discussion round. So I'm going to have conversations with you and you can ask questions. And if you need me to explain anything, I will try to explain this. Yeah. So now this is open, truly open. So I can see there are about 54 participants right now. And yeah, I don't think we'll be able to talk to all the 54 people. But I will try to talk to as many people as possible. Now we have used like 40 minutes for this session. So we have like 10 minutes officially, but you know, I will do this for about 1.5 hours. That means, yeah, you have another 30 minutes. Like, so let's talk if you want. No questions today? And I will remove the focus. When you talk, if you can, you know, switch on the camera and talk, that would be really great, but not necessary. How do we remove this? Oh, I removed the spotlight. Yeah, now it's truly open for you all. Excuse me? Yeah, I'm listening. Hello, Ritika. At the time I'm joining on it.
ඉස්සරහටත් මෙහෙම කරනවද? හදිසියේ Facebook එකේ live එකක් දැකලා තමයි මම join වුනේ. හැමදාම Okay. Yeah, අපි කලිනුත් කළා මෙහෙම sessions කිහිපයක්. මේක මං හිතන්නේ 5 වෙනි එක 6 වෙනි එක වගේ වෙන්න ඕනේ. මම blog එකේ කලින් කළේ මේ විදිහට session එක කරනවා. කරලා ඉවර වෙලා I uploaded that to Facebook and YouTube so you can, watch it and find the mistakes you made and contact me later and ask whether there were any mistakes when you were speaking. So it was like that earlier, but now just last month I bought a Zoom account. Man ගිය සතියේ Zoom account එකක් ගත්තා. ගිය සතියේ ගිය මාසේ Zoom account එකක් ගත්තා. එදා ඉඳන් මං හිතුවා මේක කරන අතරතුරේ live upload කරන්න පුළුවන්. ඒතර ගොඩක් දෙනාට එහෙම බලන්න පුළුවන් කියලා. මොකද මේක session එක ඉවර වෙලා upload කරද්දී හෙන වෙලාවක් යනවා Facebook වල process එක. ඉතින් ඔව් අහපු ප්‍රශ්නෙට උත්තරේ දුන්නේ නැහනේ. මම plan කරන් ඉන්නේ දිගටම මෙහෙම කරන්න තමයි. මොකද මම දැන් තව දෙයක් කියන්න ඕනේ. මම කලින් මේ sessions කරද්දී මම classes කළේවත් මොකුත් එහෙම කළේ නැහැ. මම hobby එකක් විදිහට මේ දේවල් කළේ. ඒව උනාට මම දැන් ලබන මාසේ ඉඳන් classes පටන් ගන්නවා කියලා announce කළා මගේ blog එකේ. මොකද මට පුංචි idea එකක් තියෙනවා try කරන්න. ඒ කියන්නේ class එකක් විදිහට නෙමෙයි ඒක වෙන විදිහකට යන්නේ. ඒ නිසා. ඒතර දැන් කවුරුත් හිතුවොත් එහෙම මෙයා class පටන් ගත්තට පස්සේ free sessions කරන එක නවත්තලා කියලා. එහෙම නැහැ. මම දිගටම free sessions කරනවා Thursday 7:30 ඉඳන් 9 වගේ වෙනකම්. එතකොට මම හිතන්නේ උත්තරේ හම්බුණා නේද ප්‍රශ්නෙට? Yes. Okay. Thank you. Okay. සර් voiceless sound එකක් අඳුනගන්නේ කොහොමද? එකපාරට දැක්ක පමණින්ම අපි දැක්ක පමණින් අඳුනගන්න බෑ සවුන්ඩ් එකක්. මොකද අපිට වචනේ අනුවනේ ඕක හිතා ගන්න පුළුවන් වෙන්නේ. වචනේ අනුවනේ ඕක සද්ද හිතා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට වචනේට අදාළ සවුන්ඩ් එක මොකද්ද? ඒ සවුන්ඩ් එක ප්‍රොඩියුස් කරනකොට ඒක voiceless ද voiced කියන එක බලා ගන්න පුළුවන් වෙන්නේ සවුන්ඩ් එක දන්නවනම්. එතකොට වචනයක් දැකපුවාම මේක voiceless ද voiced කියලා තේරුම් ගන්නවා කියන එක ඇත්තටම සාධාරණ නැහැ. ඒක වෙන්නේ මෙහෙම. දැන් අපිට වචනයක් පේන්න තියෙනවා. ඒ වචනේ සද්ද කරන විදිහේ අපි මුලින්ම ඉගෙන ගන්නවනේ. ඒ මුලින්ම ඉගෙන ගන්න වෙලාවේ එක්කෝ කෙනෙක්ගෙන් අහලා ඒකේ සවුන්ඩ් එක ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්නකොට බලන්න එතෙන්දී vibration එකක් තියෙනවද නැද්ද කියන දේ. Then you can see whether it is voiceless or voiced. Or else when you are learning a word, what you can do is you can just look at the dictionary and then look at the transcription. Transcription කියලා කියන්නේ අර ඉරි දෙකක් මැද්දෙන් දීලා තියෙන අමුතු symbols ටික. ඒක ඇතුලේ තමයි ඔය pronunciation එක කියලා තියෙන්නේ. ඒකට මම හිතන්නේ ඔයාලට උදව් වෙයි මම මුලින්ම කරපු මේ live discussion එකේ වීඩියෝ එක බැලුවොත් මම ඒක උගන්වනවා කොහොමද sounds ටික අඳුරගන්නේ. මේ symbol එක දිහා බලලා මොකද්ද මෙතන තියෙන sound එක කියන එක. එහෙම තමයි වචනයක voiceless voiced කියන දේ ඇත්තටම තේරුම් ගන්න පුළුවන්. නැතුව වචනේ දිහා බැලුවහම වචනේ ඇතුලේ ඇත්තටම සවුන්ඩ් එකක් නැහැනේ සිංහලෙන් වගේ. අපි සිංහලෙන් නම් වචනයක් දැක්කහම ඒ වචනේ අකුරකට තියෙන එක සවුන්ඩ් එකයි. හැබැයි ඉංග්‍රීසි වලදී එකම ස්පෙලිං එකට විවිධ සවුන්ඩ්ස් තියෙන්න පුළුවන්. එකම ස්පෙලිං පැටර්න් එකට. ඒ නිසා වචනයක් දිහා බලලා voiceless ද voiced කියලා බලන්න බෑ. වචනේ සවුන්ඩ් එක ගැන හිතද්දි ඒක voiceless ද voiced ද කියලා බලන්න පුළුවන්. Okay නේද? Thank you sir. Okay Sadhana. Questions. Yeah. මට නිකක් දැනෙනවා මම රේඩියෝ ස්ටේෂන් එකක් වගේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලට එහෙම දැනෙන්නේ නැහැ. මොකද සෝංග් එකක්වත් මොකුත් ප්ලේ වෙන්නේ නැහැනේ. කවුරුත් ප්‍රශ්නයක් අහන්නේ නැතිකොට it's absolute silence. So I really appreciate it if you can, keep asking questions so I have something to talk about. Otherwise I'll just have to, sit here bakang nilagena. සර් ටෙලිග්‍රෑම් ගෲප් එකක් වගේ එකක් හදන්න අදහසක් නැද්ද? තියෙනවා. මට වැඩි ෆැමිලියර් නැහැ ටෙලිග්‍රෑම්. මට අද හවසත් මගේ යාළුවෙක් කෝල් කරලා එයා ඉන්නවද දන්නේ සෙෂන් එකේ. ලහිරු සර්. එයා ක්ලාසස් කරනවා හින්දා එයාට පුරුදුයි ටිකක් ඔය දේවල්. එයා කිව්වා ටෙලිග්‍රෑම් ගෲප් එකක් හදන්න ඔයාට වැඩි මහන්සි වෙන්න දෙයක් නැහැ. ඔයාට වැඩි එක ගැන බලන්න ඕනේ නැහැ. බොට් කෙනෙක්වත් දාලා තියන්න පුළුවන්. එතකොට ජොයින් වෙන කට්ටිය ඔටෝමැටික්ලි හැන්ඩල් කරයි කියලා. ඉතින් මම ඒක ගැන බලන්න.
බලලා මේ සතිය ලබන සතිය වගේ වෙද්දි එහෙම එකක් හදම WhatsApp group එකක් හදන්න අකමැති හේතුව තමයි එතකොට ඒගොල්ලෝ ඒකේ තියෙන numbers දිහා බලාගෙන එක එකනට කරදර කරනවා කියලා මම දැකලා තියෙනවා. ඒ නිසා Telegram වල එහෙම කරන්න බෑ කියලා මම දැක්කා. ඉතින් මම ඉගෙන තව ටිකක් හොයලා බලලා හදන්නම්. මොකද මේ වැඩේ නිසා කාගේවත් privacy එකට හානියක් වෙන්න දෙන්න බෑ. ඒ නිසා මම හදන්නම්කෝ. thank you ඔව් Telegram එකේ මේ admin ට විතරක් chat කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. හදන්න පුළුවන්. ඔව් ඒ ගැන මම තව ටිකක් හොයලා බලලා හදන්නම්. මොකද මම ඒක නිතර use කරන app එකක් නෙමෙයි මම ඒ හින්දා ඒ ගැන බලලා හදන්නම් කාට. හදලා page එකේ inform කරන්නම් කොහොමද ඒකට join වෙන්නේ ඒ දේවල් ටික. Thank you Kavishka. hello sir private class වලට කොහොමද join වෙන්නේ? මගේ private class වලට එහෙම join වෙන්න තාම මම පටන් අරගෙන නැහැ. මොකද මම මෙච්චර දැන් page එක පටන් ගත්තේ දායනම් දිගටම classes මුකුත් කළේ නැහැ. එතකොට දැන් මම පටන් ගන්න හිතන් ඉන්නවා එකක්. ඒක ඇත්තටම class එකක් නෙවෙයි course එකක් විදියට. ගොඩක් අපිට දකින්න පුළුවන් වෙන්නේ මේ අර දවස් 20 30 වගේ short courses නේ. මේක එහෙම එකක් නෙවෙයි. මොකද මම පෞද්ගලිකව හිතන්නේ නැහැ එහෙම short course එකකින් ඇත්තටම කෙනෙක්ව අර කල්පවතින විදිහට improve කරන්න පුළුවන් කියලා. යම් knowledge එකක් දෙන්න පුළුවන්. ඒතර මම පටන් ගන්න ඉන්න එක මේ වගේ සති 30ක් යනකම් classes යන්න ඕනේ. classes යනවා සති 30ක් යනකම් course එකක් විදියට. හැබැයි ඒක class එක විතරක්ම නෙවෙයි. So ඒක class එකක් විතරක් නෙවෙයි weekly class එක තියෙනවා. ඊට පස්සේ ඒ සතියේ එයාලට appointments දාගන්න පුළුවන් English practice කරන්න. හේතුව තමයි in most of the classes that we see today in most spoken English classes we teach you and then we tell you to use English, practice English, only speak in English at home, talk to your mother, talk to your father, talk to your brother, talk to your friend. ඔහොම කියලා කියනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක් වෙලාවට ළමයින්ට class එකේදී අපි එහෙම කීවට එහෙම කතා කරන්න කෙනෙක් නැහැ නේද? ඉතින් එතකොට ක්ලාස් එක ඉගෙන ගන්නවා ක්ලාස් එකේදී කියනවා ඔයාලා ඉංග්‍රීසි කතා කළොත් විතරයි ගෙදරදී ඉංග්‍රීසි කතා කළොත් විතරයි ඔයාලා ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ කියලා. එහෙම කිව්වට එහෙම ඉංග්‍රීසි කතා කරන්න ගෙදර කෙනෙක් නැති ප්‍රශ්න ළමයින්ට ආපුවාම ඒගොල්ලන්ව වැටෙන chances වැඩි. ඒ නිසා තමයි මම අර course එකක් විදිහට arrange කරන්නේ මේක. ක්ලාස් එකට අමතරව appointments fix කරනවා මේගොල්ලන්ට මෙන්න මේ දවස්වල වට මෙච්චර වෙලාවක් මෙයත් එක්ක කතා කරන්න chance එකක් දෙනවා. ඒ වෙලාවට Zoom meeting එකක් කරන් ආයෙත් කතා කරන්න ඕනේ. එතකොට ඒ වෙලාවට පුළුවන් දේ තමයි එදා දවසේ හොය වීක් එකේ කරපු පාඩමේ තේරෙන්නේ නැතු වුණු දේවල් එතකොට ඒ දවස ඇතුළත ඔයා try කරලා බැරි වෙච්ච දේවල් ඒ දවස් ඇතුළත try කරද්දී හම්බ වෙච්ච අලුත් වචන ඔයා දන්නේ නැති වචන dictionary එකේ හොයා ගන්න බැරි වෙච්ච වචන අරයන්ගෙන් අහන්න පුළුවන්. ඒ විදිහටයි මම ඒක course එකක් විදිහට arrange කරන්නේ. ඒකට මම private classes කරන්නේ නැහැ. හැබැයි මෙන්න මේ course එකක් වගේ මේ කරන project එක මම පටන් ගන්නවා ලබන සෙප්තැම්බර් 4 වෙනිදා තමයි මම හිතාගෙන ඉන්නේ. එහෙම. එතකොට ඒකට join වෙන්න මම details ටික page එකේ දාලා තියෙනවා. ඒක ගැන විස්තර ඔයාලට page එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ WhatsApp number එකක් මම දාලා තියෙනවා. ඒ page එකේ දාලා තියෙන post එකේ 07733934777. ඔව් 07733934777. ඒකෙන් ඔයාලට බලන්න පුළුවන් මේක. ඒකට just contact කරා. ඒකත් මගේ number එකක් තමයි. මම හැබැයි ඒක personal use කරන එකක් නෙමෙයි. ඒක අර course එකට අදාළ විතරයි මම ඒ number එක පාවිච්චි කරන්නේ. එහෙම. Hello. Join in pull up. Yeah, I'm listening. Yeah, I have one question asking you. Okay. What's your name? Regarding, I'm Koshala. Kaushal, hello. Yes, I'm asking you, can you do some session for alphabet pronunciation? Sorry, it's not clear, Kaushal. There's an echo coming. Can you repeat that question, please? Yeah. Can you do some session for pronunciations of alphabet? Pronunciation of the alphabet. Yeah. Or are you talking about phonic reading? Like, Yeah. okay. So for that, I think it takes a lot of time and a lot of time to prepare. Like, if you don't know anything about phonics, then you have to start from all the basic phonics and all. Are you asking for this course for you or for a friend or for a kid? Yeah, for kid. Oh, okay. Then what I can suggest is I saw that there's like it was yesterday or the day before. I did a video about a learning package. It supports self-learning and they have all the things that are required for learning phonics. It's by a page called Easy English. They have a set of books which you can use for learning phonics and
I have that, but I packed it because I don't use it anymore. So they send this big package to you, and you can use that for improving kids phonics studies. Because if I made a video, මං වීඩියෝ එකක් හැදුවා නම් මම කතා කරන ඒවා ගොඩක් විතර තියෙන්නේ මම පාවිච්චි කරපු slides. ඒ වගේම මට ලොකු time එකක් නැහැ බබාලට ආස හිතෙන විදියට හදන්න. මේ මං අර ඊයේද පෙරේදාද කතා කරමු මෙන්න මේ එයාලා මට එවපු පැකේජ් එක මම බැලුවා. ඒක හරියම ෂොක් පොඩි අයට. ඒකේ පොත් 6ක් තියෙනවා. ඒ වගේම ෆ්ලෑෂ් කාඩ්ස් තියෙනවා. ඔයාලා ඉගෙන ගන්න ඒවා රිවයිස් කරන්න පුළුවන්. ඉතින් බබාලට ඒක හරියම ෂොක්. ඒගොල්ලන්ගේ URL එක තමයි easyenglish.lk. ඒගොල්ලන් ඔයාලට contact කරලා phonics ගැන හොඳ පැකේජ් එකක් ගන්න පුළුවන්. Right. Okay. We have Hi, yeah. Hello Nangi. Nihatamani, right? Yeah. Yeah. Did you ask a question? Yeah, මගේ ක්ලාස් එකේ ළමයි ටිකක් අද ඇවිල්ලා ඉන්නවා. Uh-huh. උන්නට එයාලා shy ඇති මේ ඉංග්‍රීසි වලින් කතා කරන්න ඕනේ කියලා හිතලා. එහෙම නැහැ. ඔයාලට සිංහලෙන් හෝ ඉංග්‍රීසි වලින් ප්‍රශ්න අහන්න පුළුවන්. මොකද ඇත්තටම කිව්වොත් මගේ page එකේ මම මේ page එක පටන් ගත්තේ ඉංග්‍රීසි හොඳටම පුළුවන් කට්ටියට කියලා නෙවෙයි. ඉංග්‍රීසි බැරිමම කට්ටියටම කියලාමත් නෙමෙයි. මොකද මට එච්චරම අර රීඩින් වගේ කියලා දෙන්න ගියාම මම ඒක ඕනවට වඩා කොම්ප්ලිකේට් කරනවා. එතකොට මම මේක උගන්වන්න ගත්තේ ලංකාවේ අයට. එතකොට මම ඉංග්‍රීසි වලින් සිංහලෙන් කතා කළාට ඔයාලා සිංහලෙන් ප්‍රශ්න අහුවත් මට තේරෙනවා. ඉංග්‍රීසි වලින් ප්‍රශ්න අහුවත් මට තේරෙනවා. ඒ වගේම ඔයාලා අහන ප්‍රශ්න ගොඩකට මට උත්තර දෙන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් ප්‍රශ්න අහන එක මම හරි කැමතියි. ඒතර ඉංග්‍රීසි වලින් වේවා සිංහලෙන් වේවා ඔයාලට තියෙන ප්‍රශ්න අහන එකට මම කැමතියි. ඉතින් භාෂා ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මට උදව් වෙන්න පුළුවන් දෙයක් නම් මම අනිවාර්යෙන් ඒකට උදව් කරනවා. මම ඒකට අනිවාර්යෙන් උත්තර දෙනවා. ඉතින් මම හිතන්නේ මේ අය තාම ඉස්කෝලේ යන අයනේ. නේද? ඉතින් ඔයාලට ගොඩක් ප්‍රශ්න තියෙන්න ඕනේ ඇත්තටම. 9 to 11. එහෙම අයට ගොඩක් ප්‍රශ්න තියෙන්න ඕනේ. මොකද මටත් ඔයාලගේ වයසේ ගොඩාක් ප්‍රශ්න තිබුණා. මම ගොඩාක් ඒවා ඇහුවා මගේ ටීචර්ස් ලගෙන්. මට ඉස්කෝලේ හිටිය ටීචර්ස්ලා ආදත් මතක් කරන්න ඕනේ. ආනම මැඩම් හිටියා, ගංග මැඩම් හිටියා. ඒ දෙන තමයි මට ඇත්තටම ඉංග්‍රීසි වලට ගොඩක් උදව් කළේ ඉස්කෝලේ කාලේ. ඉතින් ඒ වගේ ඔයාලත් ඔය වයසේදී අහන ප්‍රශ්න මුළු ජීවිත කාලෙම මතක ඉන්නවා. ඒ හින්දා ප්‍රශ්න අහන්න ඒක හරි වටිනවා. සිංහලෙන් ඇහුවට කමක් නැහැ, ඉංග්‍රීසි වලින් වෙන්න ඕනේ නැහැ ඔයාලා අහන දේවල්. Legend apa? May I know the difference between basically, apparently, and literally? Apparently and literally. So when you say something is literal, that is exactly the meaning of the word. So if you say, he literally asked me for 1,000 questions, or he literally asked me 1,000 questions, there 1,000 is the actual number of questions. So when you say literally, that is the actual meaning of that particular phrase or whatever you use there. But when you say apparently, it may not be the actual thing, but that's what you feel. That's according to your opinion. That's according to how you saw it. So that's the difference. So basically what you say, what you mean when you say apparently is just by looking at the appearance of that problem. But when you say literally, that is the actual thing. So if you say, he literally asked me 1,000 questions, so that means, yeah, ප්‍රශ්න 1000ක්ම මගෙන් ඇහුවා. 1000 තමයි actual number එක. But if you say, apparently, he asked me 1,000 questions in this email, email එකේ ප්‍රශ්න 30ක් විතර වගේ වෙන්න තියෙන. හැබැයි ප්‍රශ්න 1000ක් විතර අහලා තියෙනවා වගේ තමයි පේන්නේ. So that's the difference. Thank you. Okay. So නිහතමානී නංගිගේ ක්ලාස් එකේ බබාලා කට්ටිය පොඩි අය මම ඔයාලට ආයෙත් කියන්නේ ප්‍රශ්න අහන්න. මොකද ඉස්කෝලේ කාලේ තියෙන ප්‍රශ්න වලට හම්බ වෙන උත්තර මුළු ජීවිත කාලෙම මතක හිටිනවා. ඒ නිසා
Excuse me. Yeah, listening. Hello, Nirosh. Can I know the difference between wake and awake? Wake Two and verbs. awake. No, they are not two verbs. Wake is the verb. So we can wake somebody. කෙනෙක් අපිට ඇහැරවන්න පුළුවන්, or I can wake up. මට ඇහැරෙන්න පුළුවන්. Awake is actually an adjective. So I'm awake. There I'm using I am awake. මම ඇහැරලා ඉන්නේ. So awake is not actually a verb. Got it? So we can wake somebody up, but we can't awake somebody. When we wake somebody up, then they are awake. අපි කෙනෙක්ව ඇහැරුවාම එයාලා awake. Wake is the verb, awake is the adjective. Okay, got it. Thank you. Okay. Excuse me. මට අහලා තියෙනවා සාමාන්‍යයෙන් work කියන වචනේ ඉංග්‍රීසි වලදී සෑහෙන වෙනස් විදියට පාවිච්චි වෙනවා. ගොඩක් complicated වගේ හිතෙනවා. What is the word? Work. W-O-R-K. Work. Yes. Because work basically means වැඩ කරනවා, but we can work out and we can, what else? Work around something. So work වැඩ කරනවා උනාට work around කියලා කියන්නේ මොකක් හරි දෙයක් වටේට වැඩ කරනවා කියන එක නෙවෙයි. When we work around something, we have a problem and we make the necessary arrangements so that we can, not face the problem. We can handle that situation, we can handle that problem without having to actually deal with it. And when we say workout, that means to do exercise or exercise කරනවා කියන idea එක. So depending on how we use the word work කියන වචනේ පාවිච්චි කරන්නේ තව මොන වචනත් එක්කද කියන එක අනුව work කියන එකේ meaning එක වෙනස් වෙන්න පුළුවන්. ඒතර ඇත්තටම work කියන වචනේ නෙමෙයි එතන ප්‍රශ්නේ තියෙන්නේ. work එක පාවිච්චි කරන්න පුළුවන් work කියන වචනේ එකතු වෙලා හැදෙන phrasal verbs වල meanings වැඩ කරනවා කියන එකට වඩා ගොඩක් වෙනස්. ඉතින් ඒ නිසා තමයි ඔය work ටිකක් complicated වගේ දැනෙන්නේ. ඔයගේ ප්‍රශ්නේ ඒක නේද ලක්මාලේ? Yes. Okay. ඒකට වඩා කරන්න පුළුවන් වැඩේ තමයි dictionary එකේ work කියන වචනේ ඔයා ගත්තම මම කියන්නේ මල්ලසේකර dictionary එක වගේ එකක්ම නෙවෙයි. advanced learners dictionary එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් online dictionary එකක් වෙන්න පුළුවන්. They are free today. If you go to Oxford or Cambridge or what's the other one which I like, Collins, then there when you go to the online dictionary, then you can just enter the word and look at all the definitions that are given. වචනේ definition සෙරම් බලන්න පුළුවන්. ඒතර ගොඩක් වෙලා Oxford වල Cambridge වල මම දැකලා තියෙනවා. ඒ වචනේත් එක්කම ඒ වචනේත් එක්ක යෙදෙන phrasal verbs ඒකත් එක්කම list කරනවා. There you get the meaning. ඒවත් එක්ක meaning එක තියෙනවා. Examples තියෙනවා. එතකොට ඒක ගොඩක් උදව් වෙයි. ඒ විදිහට වල වචනයක් ගැන issue එකක් වෙනවා. වචනයක් complicated කියලා හිතනවනම් ඒ වගේ වෙලාවට ඒක clear කරගන්න, ඒ doubt එක අයින් කරගන්න ඒක ගොඩක් උදව් වෙයි කියලා මම හිතනවා. Okay? Thank you. Let's do a session about phrasal verbs and let's do a recorded video about phrasal verbs later. අපි phrasal verbs ගැන එක verb එක අරගෙන ඒකත් එක්කේ දෙන්න පුළුවන් phrasal verbs මොනවාද කියන එක දවසක කරමු recorded video එකක් time එක හම්බ වෙන විදිහට. ඒක වටී කියලා මම හිතනවා ගොඩක් දෙනාට. Hello sir. Hello Sandra. දැන් අපි English sentence එකක් සිංහල සිංහල sentence එකක් English sentence එක translate කරද්දී sir recommend කරන්නේ කෙනෙක්ගෙන් උදව් අරගෙන කරන එකද නැත්නම් අපිම කරලා තව එක්කෙනෙක්ට කියලා එක හරියටම හරිද කියලා බලන එකද? ඒක translate කරන අතරතුරේදී තව කෙනෙක්ගේ උදව්වක් කරන් ඒ වචන ගැලපෙනවද නැද්ද කියලා අහලා ඒක translate කරනවා කියන එකද? I mean grammatically හරිද කියලා. Okay, so you should do that after translating that because when you are trying to formulate a sentence, you think of different grammatical structures and grammatical rules. And if you ask somebody in the middle of a sentence, they don't know what the structure you are planning to use or plan කරවට use කරන්න හදපු structure එක මොකක් වෙන්නේ නැද්ද කියලා එයා දන්නේ නැහැනේ. එතකොට එයා විකාර හිතාගෙන ඔයාගේ ඔළුව අවුල් කරන්න පුළුවන්. So what you should do is when you write a sentence or better a paragraph, because sometimes when you are trying to translate something, if we just focus on the sentence, then we may write something that is completely out of that
context. ඒ context එක කොහෙත්ම ගැලපෙන්නේ නැති දෙයක් ලියනවා වෙන්න පුළුවන්. අපි sentence එකෙන් sentence එක බලුවොත්. ඒ නිසා translation එක කරනකොට ඒකේ context එක ඇත්තටම වැදගත්. උදාහරණයක් විදිහට ඔක අපි English වලින් කිව්වොත් එහෙම yesterday we had a ball and එච්චරයි. yesterday we had a ball විතරයි. එතකොට අපිට ඊයේ බෝලයක් තිබ්බා කියලා වගේ translate වෙන්නේ නේද? හැබැයි yesterday we had a ball and everyone was dressed very beautifully කියලා කිව්වොත් එතන බෝල් කියන්නේ වෙන මොකක් හරි ගන්නද? අන්න ඒ වගේ translate කරද්දී අපි කෙනෙක්ගෙන් උදව්වක් ගන්නවා වෙන්න පුළුවන්. සම්පූර්ණ යාට context එක තේරුම් ගන්න බැරි නම් එතකොට ඒ translation එක ඇත්තටම failed. So when you're translating something, try to translate the whole thing. I'm not saying the whole article or the book. I'm just saying something that helps to understand the context and then ask that other person to, give their opinions, give their thoughts, give their, ideas about what they feel. That will definitely help you with the translation, really. So if you're focused on grammar, it's okay to ask for help from them regarding the grammar, regarding the rules. But in my opinion, do it after you have done some work. වැඩේ පොඩ්ඩක් හරි කළාට පස්සේ උදව් ඉල්ලන එක හොඳයි. අර චුට්ට හැම දෙයකම අහනවට වඩා. මොකද එයාටත් ඒතර තේරෙනවා මොකද්ද මේ කරන්න හදන වැඩේ කියන එක. Okay? Yeah, thank you. So spoken English මොලේද හදාගන්නේ කොහොමද? Okay. බොහොම වේගෙන් කතා කරා. Right. Spoken English මුලින් දැන් හදාගන්න කරන්න ඕනේ දේ මුල ඔයා දන්නේ hello කියන්න නම් පුළුවන් හැමෝටම පුළුවන් කියන්නේ කතා කරනකොට hello පාවිච්චි කරන්න. ඔයා දන්නේ hello, how are you? I'm Mihiravi. What's your name? කියන එක නම් ඒක කවුරු හරි හම්බුනහම ඒක පාවිච්චි කරන්න. හැබැයි ඔයා ඊට වඩා දේවල් දන්නවා නම් ඒ දන්න දේවල් පාවිච්චි කරන්න. එතන spoken English මුලින් දැන් හදාගන්න කෙනෙක් කරන්න ඕනේ පළවෙනිම දේ තමයි දන්න දේවල් පාවිච්චි කරන්න කියන එක. ඊට පස්සේ ඒකේ දැන් ඔයා වචන ඉගෙන ගන්න ඕනේ කොහෙන් හරි. ඒ ඉගෙන ගන්න වචන පාවිච්චි කරලා grammar ගැන වැඩි හිතන්න ඕනේ නැහැ. ඒ වචන ටික ගලපන්න විදිහක් try කරන්න තව කෙනෙක් එක්ක කතා කරද්දී. එතකොට එයා හොඳ කෙනෙක් නම් ගොඩක් වෙලාවට අපි නරක අය එක්ක කතා කරන්නේ නැහනේ. උදව් කරන අපිට කැමති අපි කැමති අය කෙනෙක් කතා කරන්නේ. එහෙම කෙනෙක් නම් එයා උදව් කරන්න try කරා. ඕක මෙහෙම නෙමෙයි පොඩ්ඩක් වෙනස් වෙන්න ඕනේ කියලා. එහෙම කෙනෙක් නැත්තම් එහෙම කරන්න පුළුවන් කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන් නම් තවත් හොඳයි. එකම දේ පළවෙනිම දේ කරන්න අත්‍යවශ්‍යම දේ තමයි දන්න දේවල් ටික පාවිච්චි කරන්න. ඒතර ගොඩක් වෙලාවට ටීචර්ස්ලා කියන කට්ටිය කරුණාවන්තයිනේ. ඉතින් ටීචර්ස්ලා මෙන්න මෙතන වැරදි මේක පොඩ්ඩක් මෙහෙම වෙන්න ඕනේ කියන දේ කියයි. ඊට පස්සේ එතනින් එහාට ඉම්ප්‍රූව් කරන්න ඕනේ. දැන් පොඩි බාලට නම් ඒගොල්ලන්ට ග්‍රැමර් ඉගෙන ගන්න එහෙම අවශ්‍ය නැහැ. මොකද ඒගොල්ලන්ට ඇහෙන දේවල් දිගින් දිගටම ඇහෙද්දී පාවිච්චි කරද්දී ඒගොල්ලෝ ඒක හදා ගන්නවා. හැබැයි දැන් අවුරුදු 15 පෙන්නට විතර පස්සේ විශේෂයෙන්ම අවුරුදු 18 20 විතර පෙන්නට පස්සේ ග්‍රැමර් ගැන හිතන්න ගන්නවා ඔළුව නිකන් මේක ඇයි මෙහෙම වෙන්නේ හේතුව මොකක්ද ඔය වගේ. එහෙම කෙනෙක් චුට්ටක් ග්‍රැමර් රූල්ස් ගැන අයිඩියා එකක් ගත්තොත් එයාලා ඉගෙන ගන්න එක අරිට වඩා ඉක්මනට ඉගෙන ගන්නවා. මොකද එයාලගේ ඔළුවට තියෙන ප්‍රශ්නේ ඇයි මේක මෙහෙම වෙන්නේ කියන එක එනවන්නේ නිතරම. ඇයි මේක මෙහෙම වෙන්නේ කියන එකට උත්තරයක් තියෙනකොට ඒගොල්ලෝ අර ලේසියෙන් ඒ දේ තමන්ගේ ඔළුවට දාගන්න ගන්නවා. ඒකට උත්තරයක් නැතුව ඒගොල්ලෝ හිර වෙලා වගේ දෙයක්. අපෝ වචන කියනවා ගොඩක් මෙහෙමත් කියනවා කොහොමද දන්නේ මේව සම්බන්ධ වෙන්නේ කියලා තේරෙන්නේ නැතිකොට ඒගොල්ලෝ discourage වෙනවා. එතකොට ඔයාගේ වයස අනුව ඒ approach එක තීරණය කරගන්න. එතකොට පළවෙනි දේ දන්න දේවල් ටික පාවිච්චි කරන්න ගන්න. දෙවෙනි දේ ඔයාගේ වයස අනුව background එකෙන් විතරක් මේ ඉගෙන ගන්න පුළුවන් ද ඔයාලට එහෙම නැත්නම් තව කායෙන් හරි මොනවා හරි අහලා තව දේවල් ටිකක් දැනගන්න ඕනේ කියන දේ ඉගෙන ගන්න. ඒක අනික් කාරණේ තමයි පුළුවන් තරම් ඇහුම්කන් දෙන්න. කන් දෙක අරගෙන ඉන්න අනිත් අය ඉංග්‍රීසි කතා කරනවා ඇහෙනකොට ඒගොල්ලෝ මොනවද මේ කියන්නේ? මට මේක තේරෙනවද කියලා බලන්න. ඒ තේරෙනවද කියලා බලද්දී ඔයාලට මොනවා හරි අලුතෙන් දේවල් හම්බ වෙන්නේ. ඒ දේවල් ලිස්ට් කරගන්න, ඒ දේවල් පාවිච්චි කරන්න try කරන්න ඔයත්. ඒ කියන්නේ අපිට ඇහෙන දේවල් තියෙනවා. ඒ ඇහෙන දේවල් අපිටත් පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක try කරනකොට මුලින් වරදී හැබැයි පස්සේ හරි අපිව පාවිච්චි කරන්න ගන්න. ඒතර ඒ විදිහට අර ඔයාට ලැබෙන දේවල් වලින් ඔයාගේ receptive skills වලින් ඔයා ගන්න දේවල් productive පැත්තට හරව ගන්න ඔයාලට පුළුවන්. ඒතර spoken English වලින් නම් හදාගන්න කෙනෙක් කරන්න ඕනේ පළවෙනිම දේ මොකද්ද? Speak what they know.
Yes, you should use whatever little, දන්න චූටිම දෙයක් වුණත් ඒක හරි කමන්නේ පාවිච්චි කරන්න ඕනේ. මම මේ ටිකේ මගේ යාළුවෙක්ගෙන් හින්දි ඉගෙන ගන්නවා. මං මහ කියන්නේ ග්‍රැමර් වැරදි දේවල්. ඒනට එයා hina වෙලා ඒක හරි ගස්සනවා. ඉතින් එහෙම තමයි. වෙන ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්නකොට එහෙම කරන්න වෙනවා. වැරදෙන එක කමක් නැහැ කියලා අපේ අර ආඩම්බරකම් අපේ තියෙන ලොකුකම් සේරම පැත්තකින් තියලා මුලින්ම ඉගෙන ගන්න වෙනවා. Thank you, sir. Okay. Hello. Hello. Okay, thank you, sir. Sorry. I didn't hear. අපේ ෆිල්ම් එකක් බලනකොට ඉංග්‍රීසි සබ්ටයිටල් දාලා බලනකොටද හොඳ? එහෙම නැතුව බලන එකද හොඳ? ඒ කියන්නේ මුලින්ම ඉගෙන ගන්නකොට. උදාහරණයක් අපි ඉංග්‍රීසි ෆිල්ම් එකක් බලද්දී ඉංග්‍රීසි සබ්ටයිටල් දාලා බලන එකද හොඳ? සින්දුවක් අහද්දී ලිරික්ස් එක්ක බලන එකද හොඳ? නැතුව බලන එකද? මන් ඒකට කියන උත්තරයට මට බැනුම් අහන්න පුළුවන් ටීචර්ස් ලගෙන්. මං කියන දේ තමයි මන් දෙන උත්තරේ තමයි ඒ බලන එක හරි අහන එක හරි ඉස්සෙල්ලා එන්ජොයි කරන්න. එන්ජොයි කරලා ඒකට ආස හිතුනට පස්සේ ඒක ගැන හිතනවා නම් දැන් මේක මට තේරුණා මදි වගේ මට මේක පොඩ්ඩක් මීට වඩා ගැඹුරින් බලන්න ඕනි කියලා හිතනකොට සබ්ටයිටල්ස් එක්ක හෝ ලිරික්ස් දිහා බලලා ඊට පස්සේ බලන්න. මුලින්ම කරන්න ඕනේ දේ එන්ජොයි කරන එක. එහෙම නැත්නම් අපි හිතන්නකෝ මට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. ඒ හින්දා මේ සින්දුව අහනවා කියලා සින්දුවක් ඇහුවොත් එහෙම අපරාධේ වගේ වෙලාව මුලින්ම එන්ජොයි කරන දේවල් ගැන අවධානය යොමු කරනවා නම් හොඳයි. එතකොට ඒකයි මම ගොඩක් වෙලාවට වීඩියෝස් වලත් මේ ක්ලාසස් වලත් අපි අද මේ සින්දුව අහමු. අහලා මේක දිහා බලමු. එහෙම නෑ එක එක්කෙනාගේ ටේස්ට් එක වෙනස්. එහෙමනේ. ඒ හින්දා ඔයාලා එන්ජොයි කරන දේවල් දිහා තව ඊට වඩා බලන්න ඕන නම් ඒක ඇතුළේ වඩා හිතනවා නම් ඒක ලස්සනයි. ඒක බලන එකෙන් මට මොනවා හරි දෙයක් ලැබෙයි කියලා. එතකොට සබ්ටයිටල්ස් එක්ක ලිරික්ස් දිහා බලලා එහෙම ඉගෙන ගන්න එක මම හිතනවා උදව් වෙයි කියලා. මොකද ඇත්තටම අපි සබ්ටයිටල්ස් නැතුව අහුම්කම් දෙනවා කියන එක හොඳයි අපේ listening practice කරගන්න. හැබැයි ෆිල්ම් එක අපි 10-12 පාරක් බලන්න වෙනවා කතාව හරියටම මේ මොකක්ද උනේ කියන එක තේරුම් ගන්න. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. සමහර ඒවා තියෙනවා අපිට එහෙම බලන එක ඕකේ. සමහර ෆිල්ම්ස් තියෙනවා ඒක දෙතුන් පාර බලන්න පුළුවන්. මුලින් බැලුවේ සබ්ටයිටල්ස් එක්ක නම් දෙවෙනි සැරේ සබ්ටයිටල්ස් නැතුව බලලා බලන්න මට මේක තේරුම් ගන්න පුළුවන් කියලා. ඔයා දන්නවා මෙතන කියන්නේ මේ දේ තමයි කියලා. හැබැයි ඒ දේ කියනවයි කියන එක ඔයාලට නොටිස් කරන්න පුළුවන්. ඒ දේ කියනවා කියන එක ඔයාලට දැනෙනවද? ඔයාගේ කනට පැහැදිලිව ඇහෙනවද කියන එක බලන්න. දැන් මම කලින් කියවනේ මේක මම කිව්වා මට ටීචර්ස්ලා බනීවි කියලා. සමහර ටීචර්ස්ලා කියනවා ගොඩක් ටීචර්ස්ලා කියනවා සබ්ටයිටල්ස් එක්ක බලන්න එපා. එතකොට ඔයාලගේ listening skill එක improve වෙන්නේ නැහැ කියලා. ඔව් හැබැයි මගේ opinion එක වෙනස් යාලට වඩා. ඉතින් මම අර මුලින්ම කිව්ව දෙයට මම තාමත් හිතනවා එන්ජොයි කරන්න ඒ දේ එන්ජොයි කරලා ඔයාලට ඒක තව බලන්න ආස හිතෙන දෙයක් නම් තව ඒක ගැඹුරට බලන්න විශේෂයෙන් තේරුම් ගන්න අවශ්‍ය දෙයක් නම් ඊට පස්සේ සබ්ටයිටල්ස් එක්ක බලන එක අනිවාර්යයෙන්ම කරන්න කියන්නේ. සබ්ටයිටල්ස් නැතුව දිගින් දිගට බලලා 10-12 පාරක් හරි බලලා තේරුම් ගන්න කියලා නෙමෙයි මම කියන්නේ. සබ්ටයිටල්ස් එක්ක බලන එකේ වැරද්දක් නැහැ කියලා මම හිතනවා. So that's my opinion. not a theory එකක් නෙමෙයි. Okay, thank you. Excuse me, sir. So he's asking the question. Sadhana. Okay, I'm listening. No. Can you suggest one movie for us? Movie? Yes. Oh, no. Because you have different tastes, right? ඔයාලගේ tastes වෙනස් එක එක්කෙනා කැමති විදිහ වෙනස්. ඔයාලා සමහර වෙලට කැමති action movies වලට වෙනද, සමහර කැමති mystery වලට වෙනද, සමහර drama වලට වෙනද. එහෙනම් මම මෙන්න මේක බලන්න කියලා suggest කරන එක මම හිතන්නේ ඇත්තටම හොඳයි කියලා. මොකද මගේ movie taste එකයි ඔයාලගේ ගැලපෙන්නේ නැත්නම් ඒක හරියන්නේ නැහැ. මම කැමති movie එකක නමක් කිව්වොත් එහෙම මම හරි කැමති රොබින් විලියම්ස් කියලා හිටිය නළුවෙක් හිටියා. එයා හිටිය movies වලට මම කැමති. එයාගේ තියෙනවා Dead Poets Society කියලා movie එකක් teacher කෙනෙක් ගැන. එයා කොහොමද ඉස්කෝලේ ඉගැන්වුවේ කියන එක. මම ඒකට මාර කැමතියි. ඒ වුණාට ඒකට ඔයාලා කැමති වෙයි කියලා මම හිතන්නේ නැහැ. එයාගේ නම රොබින් විලියම්ස්. එයා ගොඩාක් movies තියෙනවා. ඉතින් මම එයාගේ movies ගොඩකට කැමතියි. මම ඔයාලට suggest කරන්නේ නැහැ මේක බලන්න කියලා. ඒක ඇත්තටම ඔයාලගේ අර ටේස්ට් එක අනුව තමයි තීරණය වෙන්නේ. ඔයාලා කැමති genres වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ හින්දා sorry ඒකට මට direct උත්තරයක් දෙන්න අමාරුයි.
No problem, sir. Thank you. It's 8:50. We have 10 minutes. next week එකේ තියෙනව නේද? Next week එකේ මම හොඳින් හිටියොත් තියෙනවා. ඒ කියන්නේ එදා සෙෂන් එක තියෙනවා නම් මම අනිවාර්යෙන් 12:01 අතර page එකේ event එක create කරනවා. එතකොට ඒකේ දාලා තියෙනවා එදා session එකේ මොනවද කතා කරන්නේ, මොන වගේ topic එකක්ද main focus එක වෙන්නේ කියන එක ගැන. එතකොට 12:01 අතර තමයි මම ඒක publish කරන්නේ. එතකොට ඒකත් එක්ක meeting එකේ link එකක් තියෙනවා. මම උපරිම try කරනවා next week එකෙත් කරන්න session එක. දැන් පහුගිය සතියේ බැරුණ එකක් මට office එකේ හිරුණා, එකක් අසනීප වුණා. ඔහොම නිසා next week මම පුළුවන් තරම් try කරන්න. බොහෝ විට next week session එක grammar session එකක් වේවි කියලා මම හිතනවා. Okay. pronunciations ගොඩක් හදා ගන්න කියන්නේ මට සාමාන්‍යයෙන් ඇහෙන ඒවා ගොඩක් වැරදි කියලා මටම තේරෙනවා අනිත් අයකින්. ඒකට මේ සමහර වචන තියෙනවා මේ හරි එක මොකක්ද කියලා සමහර වෙලාවට හිතා ගන්න බෑ. ඒක කොහොමද චිටක් හදාගන්නේ? ඒ වගේ වෙලාවට ඔයාලට කරන්න පුළුවන් ලේසි එක වැඩක් තමයි කොහොමද මම ඒක පෙන්වන්නේ? මේක share screen දෙන්න පුළුවන් මට පිස්සනේ. ස්ක්‍රීන් එක ෂෙයා කරන්නලා නෑ, මම ඒක හරියට ෆික්ස් කරලා නෑ කොහොමද මේක වෙන්නේ කියන එක. මම කටින් කියන්නම්කෝ. කොහොමද මම ඒක arrange කරලා තියෙනවා. okay. දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ මොන හරි ලියුවොත් පේනේවි. ඔයාලා Google වලට ගිහිල්ලා define කියලා type කරන්න. define කියලා type කරලා ඔයාලට ඕනේ වචනේ type කරන්න. එතකොට එනවා Google වලින් dictionary එකකින් fetch කරපු ඒ වචනය. ඒකේ අනිවාර්යයෙන්ම තියෙවි වචනයට ඉස්සරහින් speak icon එකක්. ඊට අමතරව තියෙවි මෙන්න මෙහෙම ඇල ඉරි මැද්දේ ඒ වචනේ pronunciation එක. අපි example එකකට මෙතන type කළොත් එහෙම fish කියලා. නේද? නේද? fish මොකක්ද කියන්නේ? එතකොට තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. එතකොට මෙන්න මේ බටන් එක ටච් කළාම හරි ඒක ක්ලික් කළාම හරි ඔයාලට ওই වචන ප්‍රොනවුන්ස් කරන විදිහ කියලාත් පෙන්නයි. ඔයාලට මෙන්න මෙහෙම phonetic symbols කියවන්න පුළුවන් නම් එතකොට මේක ක්ලික් කරන්නේ නැතුවම ඒ pronunciation එක බලන්න පුළුවන් වෙයි standard pronunciation එක මොකක්ද කියලා. එතකොට හරියට music කරන අය notation එක දිහා බලාගෙන මෙතෙන්ට එන්නේ මේ note එක මේකේ sound එක මේ වගේ තියෙවි කියලා guess කරන්න. හිතන්නේ ඒගොල්ලෝ දන්නවනේ ඒක කියවලා තේරුම් ගන්න. ඒ විදිහට phonetic symbols phonetic transcription එක දිහා බලවන්න පුළුවන් වේවි. කොහොමද මේක හරියට pronounce කරන්න කියන එක බලාගන්න. එතකොට Google ඒකට වට උදව් වෙනවා. Google වල search කරන්න define කියලා වචන ගහනවා. එතකොට dictionary entry එක හම්බ වෙනවා. ඒක එක click කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක කියවලා තේරුම් ගන්න ඉගෙන ගත්තොත් ඒකත් කරන්න පුළුවන්. ඒක කියවලා තේරුම් ගන්න ඉගෙන ගන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ IPA ගැන knowledge එක. International Phonetic Alphabet එක ගැන knowledge එක. ඒවට කියනවා අපි එතන මම ලියන්නේ ඔයාලට පේන්නේ. Phonetic symbols කියලා. ඒතර phonetic symbols phonetic transcription කියවන්න පුළුවන් නම් ඔයාලට වචනයක pronunciation එක බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒක දිහා බලලා හොයාගන්න පුළුවන්, ක්ලික් කරලා හොයාගන්න පුළුවන්. Google වල විතරක් නෙවෙයි. Google වල මේ define කියලා වචන ගහපුවාම ඔයාලට Google වලින් fetch කරලා එන පෙන්නන්නේ. ඊට අමතරව යටින් තව search results එනවානේ. ඒ වගේ අනිවාර්යයෙන්ම Oxford වල definition එක මොකක්ද, Cambridge definition එක මොකක්ද වගේ ඒවා උඩට මේ. ගොඩක් වෙලාවට Merriam-Webster dictionary එකේ definitions දැන් search results වල උඩින් තියෙනවා. ඒ ඕනම එකකට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාලට standard pronunciation එක මොකක්ද කියන එක. Thank you, sir. Okay. We have another 6 minutes. Sir. Hello, Kamal. මට සර් දැනගන්න පුළුවන්ද දී යදෙන විදිය. දැන් ගොඩක් අය මට යදෙන ටීචර්ස්ලාත් අර වවල් එකක් එක්ක නේදෙන්න ඕන දී නේද සර්? එහෙම නේද? එතකොට මට යදෙන සමහර අය දී කියලා හැම වචනෙටම වගේ දාන එක වැරදිද? Z කියන එක පාවිච්චි කරන්නේ අපි ඇත්තටම එකක් කියන්න පහසු වෙන්න. අනික් දේ ඒක emphasize කරලා පෙන්නන්න අපි Z පාවිච්චි කරනවා. theory එක තමයි vowel sound එකක් නම් එන්නේ vowel sound එක කලින් Z කියන එක
දාන්න කියන්නේ අමුතුවෙන් දාන්න දෙන්නේ නැහැ නේ. කියද්දි the කියලා කියවන්න කියන එක පිළිද. the යෙදෙන තරක් නම් කොහොමත් ඒක යෙදලා දෙන්නේ. ඒ නිසානේ කියවනකොට the කියලා කියවනවද the කියලා කියවනවද කියන එක ඩිසයිඩ් වෙන්නේ. ඊට පස්සේ එන එක vowel sound එකක්ද කියන එක මත. එහෙම නැත්නම් අපිට එහා පැත්තෙන් එන එක emphasize කරන්න ඕනේද කියන එක. මොකද ඔය the king the හරියට ඒකේ strong form එකක් වගේ. අපි උදාහරණයක් විදිහට එයා තමයි මිනිහා. He's the man. ඔකනේ කියන්නේ. හැබැයි අපිට emphasize කරන්න ඕනේ එයා තමයි මිනිහා කියන එක තව ටිකක් මොනවද තීව්‍ර කරලා පෙන්නන්න ඕනේ. එතකොට he is the man for the job. එතෙන්දී the කියලා කියන්න හේතුව තමයි අර ඊට පස්සේ එන phrase එක emphasize කරලා පෙන්නන්න. එතකොට grammar rule එක තමයි the වලට පස්සේ එන වචනේ පටන් ගන්න පළවෙනි sound එක vowel sound එකක් නම් ඒක the කියලා කියවන්න. අනික් කාරණේ තමයි අපි use වෙන විදිහ දිහා බලුවොත් එහෙම ඊට පස්සේ එන එක emphasize කරලා පෙන්නන්න ඕන නම් the කියන එක වෙනුවට the කියන තැන the කියලා කියන්න පුළුවන් කියන එක. ඒතර ගොඩක් අපි දකින්නේ සමාජයේ කට්ටිය ඒ විදිහට the කියනවා the කියනවා මාරු කරනවා වගේ දෙයක්. එතකොට අපිට කරන්න පුළුවන් දේ තමයි යාළගෙන් අහන්න හෝ අපිට හිතන්න තියෙන්නේ යාළගේ කියන්න හදන දේ ඇතුලේ යාට ඇත්තටම මේක emphasize කරන්න උවමනාවක් නිසා the කියලා පාවිච්චි කරලා තියෙන්නේ කියන එක. ඉතින් එතකොට ඒක එහෙමනම් කමක් නැහැ. එතකොට එතන ඇත්තටම ලොකු වැරද්දක් නැහැ. හැබැයි එයා නිකන් ඕනවට පාට ඔහේ හිතන තැන දී මාරු කරනවා නම් එතකොට නම් අවුල් තමයි. Okay නේද? හරි sir, thank you. Okay. hello sir. Hello Jerome. sir pronunciation එකක් දැනගන්න ඕනේ. Okay. quarantine ද නැත්නම් quarantine කියලාද අපි pronounce කරන්න ඕනේ? ඒක quarantine තමයි හරි pronunciation එක. හැබැයි අපිට ඇහෙන්නේ ගොඩාක් දෙනා quarantine කියලා කියනවා. මම හිතන්නේ මගෙත් ඔය මුලින්ම කරපු වීඩියෝ එකක මම නිකන් ඇහෙන විදිහට ඔක කියවලා quarantine කියලා කියපු තැනක් තියෙනවා. ඒක අපි dictionary එකේ pronunciation check කරපුවාම ඒක pronunciation එක තමයි quarantine. හැබැයි දැන් මෙහෙම දෙයක් තියෙනවානේ. language එක පාවිච්චි කරන සමාජය ඇතුළේනේ ඔක තීරණය වෙන්නේ. එතකොට දැන් ලංකාවේ හැමෝම quarantine කියලා නම් කියන්නේ ඔක තව කාලයක් ගියාට පස්සේ ඔකත් accepted pronunciation එකක් වෙන්න පුළුවන්. බලන්නකෝ ඔයාලා ගත්තාම dictionary එක garment කියන වචනේ ඇත්තටම garment කියන්නේ රෙදිනේ. ඕක දැන් dictionary එකට add කරලා තියෙනවා South Asian countries වල garment කියන්න පුළුවන් ඔය garment factories වලටත් කියන එක කියලා. ඒ වගේම අයියෝ කියන වචනේ කලින් තිබුණ නැහැ dictionary එකේ ලංකාවේ විතරක් නෙමෙයි අයියෝ කියන්නේ තව රටවල් කිහිපයක් කියනවා. ඒතර ඒක dictionary එකට add කරලා තියෙනවා. ඒතර quarantine තමයි දැනට standard pronunciation එක. හැබැයි දැන් මේ යන විදිහට මේ මිනිස්සු quarantine කියලා කියන විදිහට තව කාලයක් ගිහිල්ලා ඒකත් accepted pronunciation එකක් විදිහට dictionary එකට උනත් add වෙන්න ඉඩ තියෙනවා චරණ. එතකොට okay. සර් vehicle කියන එකත් එහෙම නේද? ඔව් ඒකේ standard pronunciation එක අපි දකින්නේ vehicle. එතන අපි ගොඩක් අපි මිනිස්සු පාවිච්චි කරනවා දකින්නේ vehicle කියලානේ sound එක අපිට ඇහෙනවනේ යාලා කියන එකෙන්. හැබැයි dictionary එකේ තාම අපි දකින pronunciation එක vehicle. vehicle. එතන දෙවෙනි මැද්දේ තියෙන sound එක ඇත්තටම aspirate වෙන්නේ නැහැ. ඒකත් තව කාලයක් ගියාම අර එහෙම වෙන්න පුළුවන්. හැබැයි අපිට කවුරු හරි vehicle කියලා කිව්වොත් නෑ ඔයා වැරදි. යක vehicle වෙන්න ඕනේ කියලා එහෙම correct කරන්න ඇත්තටම අයිතියක් නැහැ. language එක තියෙන මිනිස්සුන්ගේ අතේ මිනිස්සු පාවිච්චි කරන විදිහට තමයි language එක improve වෙලා යන්නේ කියලා තමයි මම හිතන්නේ. එතකොට standard pronunciation එක vehicle හැබැයි ගොඩක් දෙනා vehicle කියලා කියනවා. ඒ නිසා සමහර විට ඒක අනාගතේ accepted වෙන්න පුළුවන් හෝ මේගොල්ලෝ කියන්නේ මෙහෙමයි කියලා ඒගොල්ලෝ dictionary එකට entry කරන්න ඉඩ තියෙනවා. self pronunciation එකට කැමති නම් ඔයාලා ඒක පාවිච්චි කරන්න කියන එක තමයි මම කියන්නේ. කැමති නම්. අකමැති නම් එපා නම් අපිට අපේ pronunciation එක standardize කරන්න ඕනේ කියලා හිතනවා නම් අනේ කමක් නැහැ. මම ඒවට එපා කියන්නේ නැහැ. මම එහෙම එපා කියලා සමහරුන්ට තරහ ගියානේ පහුගිය දවස් ටිකේ ඒ නිසා. මම එපා කියේ නැහැ. but ඒගොල්ලෝ හිතලා තියෙනවා මම එපා කියනවා කියලා. ඒ නිසා. Hello. Hello, sir. Hello, Aswela. I have a stupid question. No, there are no stupid questions. When you pressure. Sorry. Stupid questions කියලා නෑ, so ask. Okay. When you speak English or Sinhala very fast, translate under my display. What is it? What is it?
Oh my god, can you see it? ඒක පේනවද? Yeah, very fast translate. Yes. So I enabled live transcription. ඒ කියන්නේ මේක මම මෙතන ඉන්න වෙලාවේ කවුද මන්ද කෙනෙක් request කළා live transcription enable කරන්න. මම ඒක okay කළා. ඒ කියන්නේ මම කතා කරනකොට දැන් මෙතන ප්‍රශ්න තියෙනවා මම දැන් ඒක දිහා බලාගෙන කතා කරන්නේ. ඒක මහා අnder දෙමළත් කියනවා නේද? So when I keep talking in English, I think you can understand, you can see that that is translated or that is typed in properly, most of the things. So that is done by an AI. AI කියලා කියන්නේ කෘත්‍රිම බුද්ධි කියන ඒවා තියෙන. එතකොට ඒගොල්ලෝ කරන දේ තමයි මම කියන දේ ගැන ඒගොල්ලෝ අහන් ඉන්නවා. අහන් ඉඳලා ඒගොල්ලෝ live මේක ඉංග්‍රීසි වචන වලට හරවනවා. හැබැයි මම සිංහලෙන් කතා කරද්දී ඒගොල්ලන්ට මේක කරන්න බෑ. මොකද AI එක සිංහල දන්නේ නැහැ. එයා ඉංග්‍රීසි දන්නවා. එතන මම ඉංග්‍රීසි වලින් කියන දේවල් එයා අකුරු වලට හරවලා ඔයාලට පේන්න හරිනවා. එතන මම ඉංග්‍රීසි වලින් කියන දේවල් සමහර විට ඔයාලට මේ තේරුම් ගන්න අපහසු වෙලාවට අරක දිහා බලන්න පුළුවන්. හැබැයි මම සිංහලෙන් කතා කරනකොට ඒ transcription එක ඇත්තටම ප්‍රයෝජනයක් නැහැ. I will show that to you. So today our discussion was regarding English pronunciation. So we discussed about how we Sri Lankans pronounce certain words, blah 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 blah. That kind of idea. Yeah. අන්න ඒක තමයි හිතන්නේ. මම ඉංග්‍රීසි වලින් කියනකොට ඒක ඒක හරිය නිකන් subtitles වලට වගේ හරවලා ඔයාලට පෙන්නනවා. ඒතර ඉංග්‍රීසි වලින් කියන දේ අහුන් කන් දෙන්න තේරුම් ගන්න බැරුව ගිය. Yeah, then you can read it and understand. That's right. That's called live transcription. Yeah, thank you. Okay. It's Sir? 9 o'clock. Yeah. දැන් අපිට ප්‍රොනන්සියේෂන් ඉගෙන ගන්න පුළුවන් සයිට්ස් හරි වීඩියෝස් හරි මොන හරි බලන්න පුළුවන් එහෙම YouTube එකෙන් හරි කොහොම හරි එහෙම වෙන ක්‍රම මොනවා හරි තියෙනවද? Yes. There are so many YouTube channels and yeah, there are so many YouTube channels. That's it. And එකක් නැහැ ඇත්තටම. YouTube channels ගොඩාක් තියෙනවා. ඒක ඇත්තටම හොඳයි. ඔයාලා native speakers ලගේ YouTube channels කිහිපයක් follow කරන්න පුළුවන්. මම එහෙම නිතර බලපු එකක් තමයි මම කැමති English with Lucy කියන එකට. ඒක ටීචර් ලස්සනයි. තව Learn English with Papa Teach Me කියලා channel එකක් තියෙනවා. ඒකේ ඉන්නේ තට මනුස්සෙක් ඇලිස්ටර් කියලා. එයාත් හරි ෂෝක් හරිම ක්‍රියේටිව් විදිහට වීඩියෝස් කරනවා. එයාත් ප්‍රොනන්සියේෂන් ගැන වීඩියෝස් කරනවා. තව ඉංග්ලිෂ් කියලා channel එකක් තියෙනවා. MMM English. ඒකෙත් ප්‍රොනන්සියේෂන් ගැන ඒ වගේම advanced grammar topics ගැන වීඩියෝස් තියෙනවා. තව මට ඔළුවෙන් එකපාරට මතක් වෙන්න ටික ටික තමයි. තව කෙනෙක් ඉන්නවා මට ආගේ නම මතක නැහැ. මම වෙලාවක නෙමෙයි පස්සේ ඒක මට ආයි බලා ගන්න හොයාගන්න පුළුවන් channel එක. මගේ page එකේ මම මේ channels එක share කරන්න. ඒගොල්ලෝ ඇත්තටම pronunciation ගැන ඒ වගේම language එකේ ලස්සන තැන් ගැන ගොඩාක් ලස්සන videos කරලා තියෙනවා. එයාලා shock. Native speaker කෙනෙක්ගේ pronunciation එක ඉගෙන ගන්න එක ඔයාලට ඔයාලා pronunciation improve කරගන්න කැමති නම් එහෙම කෙනෙක් ඉගෙන ගන්න එක ඇත්තටම වටිනවා. Oh, thank you. Okay. So it's 9 o'clock and I can just handle one last question and then let's wind up today's session. Sir, giant house කියන එක වැරද්ද? giant house කියන එක. Sorry? giant house කියවම ලොකු ගයක් කියන එකට වචනේ වැරද්ද giant කියන එකට. Giant house කියන එක එතෙන්දි වැරදි. We can say gigantic house. මොකද giant කියන එක ඇත්තටම එතෙන්දි noun එකක් නෑ. adjective එකක් නෙමෙයිනේ. හැබැයි දැවැන්ත කියන එකට gigantic ඒකේ pronunciation එක මට පොඩ්ඩක් check කරන්න ඕනේ. GIGANTIC. ඒක තමයි ඒකේ adjective එක. ඒ gigantic house කියලා කියන්න පුළුවන්. Giant house කියලා කිව්වොත් ඒක හරියට නිකන් dog house වගේ, doll house වගේ. යෝදීන්ට තියෙන කයක් වගේ. එතෙන්දී use කරන්න ඕනේ ඇත්තටම adjective එක gigantic house කියන්න පුළුවන්. හැබැයි ඒක නිකන් කියද්දි හරි unnatural ගතියක් දැනෙනවා. ඊට වඩා වෙන adjective එකක් use කරන්න පුළුවන් නම් විශාල දැවැන්ත කියන එකට massive වෙන්න පුළුවන්, huge වෙන්න පුළුවන්, enormous වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ වගේ වෙන adjective එකක් use කළත් හොඳයි කියලා තමයි මගේ personal opinion එක. Giant house කියන්න එපා, දැවැන්ත ගයක් කියලා නම් කියන්න හදන්න. Okay? Thank you, sir. Good night. Okay. Good night. So let's wind up today's session. Yeah, big කියන්න පුළුවන්. කවුද chat එකේ big කියලා දාද්දී මම හිතන්නේ තත්සර මගේ යාළුවෙක්. Big house කියන්න පුළුවන් ලේසියෙන්ම. But
giant. So let's wind up today's session, and thank you very much for participating this and asking questions. And Dean, you want to ask a question? Okay, Dean. What type of class is this? This is not a class. I don't do classes. This is just a knowledge sharing session where you can ask questions and I give answers. You joined just now. We are trying to wind up the session. So so we're going to wind up the session, and next week also, let's meet if you liked today's one. Next week also we'll try to do a class. I'll try to do a class, and thank you very much for joining. ඔයාලට තව චූටි දෙයක් කියන්නම්. මගේ YouTube channel එකක් තියෙනවා. මම ඒකටත් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. මොකද Facebook වල ගොඩක් දෙනා කිව්වා මේක අර වීඩියෝ එක හොයාගන්න අමාරුයි කියලා. YouTube channel එක වීඩියෝස් වලටමනේ තියෙන්නේ. ඒතර ඒකෙන් ඔයාලට මේක බලන්න පුළුවන්. මම අද මේ රෙකෝඩින් එක ඉවර වෙලා oh my god. මම මේක රෙකෝඩින් එක දාලා නෑ නේද? කවන්න Facebook වල තියෙනවා මම ඒකෙන් ඩවුන්ලෝඩ් කරලා ඒකට අප්ලෝඩ් කරනවා. එහෙම. එතකොට ඔයාලට YouTube channel එකෙන් මේක ඩවුන්ලෝඩ් කරගෙන එහෙම බලන්න පුළුවන්. Facebook වල සමහරවිට විකාර වෙනවා වීඩියෝස්. ඒ නිසා. එතකොට එහෙමත් බලන්න. channel එක මේකම තමයි. මගේ page එකේ නම තමයි TV. එච්චරයි. So thank you very much for participating in today's session, and you were a very energetic crowd. You asked questions, and I really loved doing today's one. So thank you. Good night. Thank you, sir. Good night. It's Thank you, really sir. Good night. Thank you, sir. Thank you very much. Have a good night. Thank you, Thank you, sir. sir. Stay safe. Yes. Bye.